අයිබෝවන් අදත් ඔබ එකතු වන්නේ මහජන දිනය සමගින්. ඔබේ අපේ සාමාන්‍ය ජන ජීවිතය මේ කාල වකවානුවේදී දැඩි සංචරණ සීමා සමග ගෙවෙන්නේ බොහෝ දෙනා තමන්ගේ නිවසේ තුල රැඳී සිටින්නේ. නමුත් අපිට ප්‍රශ්නයක් ගැටලුවක් ඇති වෙනවා යම් යම් අවස්ථාවලදී මාධ්‍ය නැරඹීමේදී වගකිය යුතු පුරවැසියන් විදියට අපි මේ මොහොතේදී සෞඛ්‍යාංශ සඳහා රජය සඳහා අපේ ආරක්ෂාව වෙනුවෙන් ජනතාව විදියට අපි ලබා දිය යුතු වගකීම එහෙම නැත්නම් සහයෝගය ලබා දෙනවද කියලා මේ කාරණය නිසා විශේෂයෙන්ම ගෝලීය සංගත තත්ත්වය නිසා අපේ රටත් ලෝකයේ බොහෝ රටවල තව දුරටත් දැඩි අර්බුදකාරී තත්ත්වයන් වලට යමින් සිටිනවා. එතනින් එහාට අපේ පවතින ආර්ථික සමාජ දේශපාලන ක්‍රියාවලිය නතර කළ හැකිද කියන ප්‍රශ්නයත් එක්ක අද අපි සූදානම් ඒ සියලු ප්‍රශ්න සඳහා රජයේ සූදානම සහ ඒ වෙනුවෙන් විසඳුම් ගැනීම සම්බන්ධයෙන් කතා බහ කරන්න ඔබ දැනුවත් කරන්න ජාතික නාලිකාව විදියට වෙනදා වගේ මදත් මා සමග එකතු වෙනවා රංගන සහ ප්‍රසාද්. අයිබෝන් ප්‍රසාද්. අයිබෝන් රංගන. අයිබෝන් සිතාරා මම හිතන්නේ ඔබ සඳහන් කළ ආකාරයටම ශ්‍රී ලංකාවේ වගේම සමස්ත ලෝකයේම ජනතාව වැඩිම අවදානමක් වගේම අවිනිශ්චිතභාවයක් දරාගෙන ජීවත් වන මොහොතකයි ඔබ අප මෙලෙස හමුවන්නේ. ශ්‍රී ලංකාව තුළ කොවිඩ් ව්‍යාප්තිය පාලනය කරන්නට රජය සමත් වී තිබෙනවාද? ඒ වගේම එන්නත්කරණය සම්බන්ධයෙන් චෝදනා එල්ලවන වටපිටාවක ඒ සියලු කරුණු කාරණා අද දිනේදී ඍජුවම ප්‍රශ්න කිරීමට අවස්ථාවක් තිබෙනවා. ඒ වගේම දේශපාලන වේදිකාවේ කතා බහට ලක්වන බොහෝ කරුණු සම්බන්ධයෙන් අපි සූදානම් අද දිනේදී ජනතා හඬට වේදිකාවක් සපයමින් ඍජුවම ප්‍රශ්න කරන්නට. අපි අද දිනේදී ආරාධනා කළා බදුල්ල දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී ආණ්ඩු පක්ෂ නියෝජ්‍ය ප්‍රධාන සංවිධායක ඩිලාන් පෙරේරා මන්ත්‍රීතුමාට අයිබෝන් කියලා ඔබතුමාව පිළිගන්නවා. අයිබෝන් අයිබෝන්. අයිබෝන්. අයිබෝන් රංගන සිතාරා. මම හිතන්නේ දින 12ක නිරෝධායන කාලයකින් පසුව අද අපි මේ දිනේට පැමිණ සිටිනවා. ඒ වගේම තවත් දින 12ක් දක්වා නිරෝධායන කාලය දික් කරලා තියෙනවා. ඒකට හේතුව තමයි ජනතාවගේ නිසි ප්‍රතිචාර නොලැබීම. මම හිතන්නේ පසුගිය 25 වෙනිදා යම්කිසි සහනයක් ලබා දුන්නම ජනතාව ආපු විදිය අපි හැමෝම දැක්කා. ඒ වගේම සිතාරා අරංගන දැන් පසුගිය දිනවල දැන් කොළඹ නගරයට ඇතුළු වෙන වාහන සංඛ්‍යාව ගත්තාමනේ. පය 4කදී වාහන 55000ක් ඇවිල්ලා තියෙනවා කොළඹ නගරයට එක්තරා අවස්ථාවකදී. ඒකෝ මේ සංචාරන සීමා මෙච්චර ක්‍රියාත්මක වෙද්දී ඒතර ආයතන ප්‍රධානීන්ට වගකීමක් තියෙන අත්‍යවශ්‍යම පුද්ගලින් පමණක් කැඳවන. ඉතින් එවැනි තත්ත්වයක් ඇයි මේ වගකීම මෙහෙම පැහැරගෙන ඒ වගේ අපි දැක්කා දැන් අර නෞකාවෙන් ආපු බඩු ගෙනිච්ච හැටි ගෙවල් වල මේ. කෙතරම් පරිස්සම් වෙන්නේ කිව්වා ජනතාවගේ තියෙන සහයෝගය ඇත්තට කනගාටුවෙන් කියන්න ඕන මදි. ඒ නිසා රටක් විදියට අපි ඉදිරියට යන නම් ජනතාවගේ සහයෝගය අවශ්‍යයි. ඔබ සහයෝගය දුන්නා. යුද්ධය නිමා කරන සහයෝගය දුන්නා. පළවෙනි රැල්ල සඳහා සහයෝගය දුන්නා. ඒක නතර කරන දෙවෙනි රැල්ලේදී සහයෝගය දුන්නේ. නිසා මේ සහයෝගය අවශ්‍යයි. මොකද මෙතන පක්ෂපාත දේශපාලනයක් නැහැ. මොකද රටක් විදිහට යන්න නම් ඒ සහයෝගය අවශ්‍යයි. ඒ සහයෝගය ලබා දෙන්න කියන එක තමයි අපි නැවතත් ඔබට මතක් කර සිටින්නේ. ආණ්ඩු පක්ෂයේ නියෝජ්‍ය ප්‍රධාන සංවිධායක බදුල්ල දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී ඩිලාන් පෙරේරා මහත්මයා. මම හිතන්නේ දැන් ආණ්ඩු පක්ෂයේ නියෝජ්‍ය ප්‍රධාන සංවිධායක විදිහට ඔබතුමා අමාත්‍ය ධූරයක් නොදරුවත් විශාල වකීමක් තියෙනවා ආණ්ඩු පක්ෂය සම්බන්ධ. ඒ වගේ පාර්ලිමේන්තුව කැඳවීම, ඒ වගේම ආණ්ඩු පක්ෂයේ මන්ත්‍රී කණ්ඩායම් රැස්වීම මේකී නොකී කාරණාවලදී. එතකොට මේ පසුගිය කාලයේදී ආණ්ඩු පක්ෂයේ කියන්නේ ආණ්ඩු පක්ෂයේ මන්ත්‍රී කණ්ඩායම් රැස්වීමෙන් පසුව පාර්ලිමේන්තුව කැඳවන්න තීන්දුව කරා. පාර්ලිමේන්තුව කැඳෙව්වා. එතකොට මේ කොරෝනා වසංගතයක් තියදී පාර්ලිමේන්තුව කැඳවුවේ ඇයි කියලා ප්‍රබල චෝදනාවක් සමගි ජන බලවේගය එල්ල කරා. මේ වෙනට සමගි ජන බලවේගයේ නායක විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහත්මයා ඇතුළු පිරිසට කොරෝනා ආසාදනය වෙලා තියෙනවා. ඒතකොට ලක්ෂ්මන් කිරියල මහත්මයා කිව්වා විපක්ෂයේ ප්‍රධාන සංවිධායක විදියට මේ ආණ්ඩුව ඇයි මේ ජීවිතත් එක්ක දැන් සෙල්ලම් කරන ජනතාවගේ ජීවිතත් එක්ක සෙල්ලම් කරන්නේ? ඇයි පාර්ලිමේන්තුව කැඳවුවේ කොරෝනා ව්‍යසනයක් තියෙද්දි? දැන් මේ ප්‍රශ්න දැන් සමගි ජන බලවේගයේ ඉන්න සමහර മന്ത്രിවරු එක එක කාලවල එක එක සින්දු කියන්නේ කොරෝනා සම්බන්ධයෙන්. දැන් ලංකාවේ මිනිස්සුන්ට මතකද මම දන්නේ නැහැ. පහුගිය පාර්ලිමේන්තු මැතිවරණ තියන්නේ ඉස්සල්ලා ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ජනාධිපතිතුමන් පස්සේ નિયમિત දිනට පාර්ලිමේන්තු මැතිවරණය තියන්නේ නැතුව පාර්ලිමේන්තු මැතිවරණ දිනේ කල් ගියා කොරෝනා පළවෙනි රැල්ල නිසා. ඒ වෙලාවේ සමගි ජන බලවේගයක් තිබුණේ නැහැ. ඒ වෙලාවේ සමගි ජන බලවේගයේ අයයි UNP අය ඔක්කොම හිටියේ UNP එකේ. එතකොට UNP ට තමයි වැඩි බහුතරයක් පාර්ලිමේන්තුවේ മന്ത്രിවරු හිටියේ. ඒ අය ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා දිගින් දිගටම පාර්ලිමේන්තු මැතිවරණයත් කල් දමමින් පාර්ලිමේන්තුව රැස් කරන්නේ නැතිකොට අහෝසි කරපු පාර්ලිමේන්තුව පරණ පාර්ලිමේන්තුව කැඳවපන් නැත්තම් කොරෝනා ප්‍රශ්න විසඳ ගන්න බෑ කියලා කෑ ගැහුවේ ඒගොල්ලෝ තමයි. ඒගොල්ලන්ට වැඩි බලයක් පාර්ලිමේන්තුවේ තිබිච්ච නිසා ඒගොල්ලෝ කල්පනා කරා ඒ වෙලාවේ
පාර්ලිමේන්තු මැතිවරණයට මුහුණට වඩා හොඳයි පරණ පාර්ලිමේන්තුව කැඳවගෙන යෝජනා සම්මත කරගෙන පාර්ලිමේන්තු මැතිවරණය තියෙන නවත්තලා ඒගොල්ලගේ බලය පිළිබඳව කාරණේ පිළිබඳව මත පමණක් ඉඳලා කටයුතු කරන. ඒ නිසා ඒ වෙලාවේ කිව්වේ ඔය සින්දුව නෙමෙයි. ඔය වෙලාවේ කිව්වේ පාර්ලිමේන්තුව කැඳවන්න. අහෝසි කරන ලද අවසාන තමන්ගේ කාලේ අවසාන වෙච්ච පාර්ලිමේන්තුව කැඳවන්නේ කියලා කිව්වේ පරණ පාර්ලිමේන්තුව. ඉතින් ගෝඨා මහත්තයා කැඳවුවේ නෑ. හැබැයි මැතිවරණ කොමසාරිස්තුමාට බලය දුන්නා කොරෝනා වසංගත තත්ත්වයක් සලකලා බල සෞඛ්‍ය බලධාරීන් එක්ක මැතිවරණ දිනය හැකිතාක් ඉක්මනින් කරන්නයි කියලා. එයාම තමයි අගෝස්තු 5 වෙනිදා මැතිවරණේ තිබ්බේ. දැන් අගෝස්තු 5 මැතිවරණේ තියලා පාර්ලිමේන්තුව රැස්වලා අලුතෙන් ආණ්ඩුව පත් කරලා කටයුතු කරන යනකොට පළවෙනි රැල්ලෙන් මුළු ලෝකෙම කොවිඩ් පළවෙනි රැල්ල දෙවනියට මනාව කළමනා කරපු රට හැටියට තමයි ශ්‍රී ලංකාව හඳුනාගත්තේ WHO සංවිධානය. මගේ ෆිගර්ස් නෙවෙයි. WHO සංවිධානය රටක කොරෝනා කළමනාකරණය පිළිබඳව කතා කරනකොට මරණ සංඛ්‍යාව කීයද? ආසාදනය වුණා එකෙන් කී දෙනෙක් සුවපත් වෙනවද? නිරෝධායනය කිරීමේ ක්‍රියාවලිය කොහොමද? ආසාදිතයින්ගේ රෝගයේ වැළඳුණු අය ආශ්‍රය කරන ආශ්‍රිතයන් ට්‍රේස් කරන ආකාරය කොහොමද? මෙන්න මේ සියල්ල සැලකිලිට අරගෙන තමයි ඒගොල්ලෝ ඒ රටවල් කොරෝනා කළමනාකරණය පිළිබඳව COVID-19 කළමනාකරණය පිළිබඳව ඒගොල්ලන්ගේ මේ ඒ රටවල් පිළිබඳව නිර්දේශ ඉදිරිපත් කරනවා. එතකොට පළවෙනි රැල්ල WHO සංවිධානය කියන විදිහටම ලෝකයේම නවසීලන්තයට පස්සේ හොඳින්ම කළමනාකරු රට තමයි ශ්‍රී ලංකාව. දෙක. දෙවෙනියට තියෙන්නේ. ඊළඟට දෙවෙනි රැල්ල ආවා. දෙවෙනි රැල්ල එනකොට පාර්ලිමේන්තුවේ විවිධ අවස්ථාවලදී ඔය පාර්ලිමේන්තු බිස්නස් කමිටු එකේදී එහෙම මොකද පාර්ලිමේන්තුව රැස් කරනවද නැද්ද? පාර්ලිමේන්තුව රැස් වුණාන් පස්සේ න්‍යාය පත්‍රය මේ සියල්ල තීන්දුව කරන්න ප්‍රසාද් පාර්ලිමේන්තුවේ පක්ෂ නායකයන්ගෙන් සමන්විත වෙච්ච පාර්ලිමේන්තු බිස්නස් කමිටුව. කතානායකතුමා බුලාසනේ ඉන්නවා. ඒකේ සියලුම පාර්ලිමේන්තුවේ ඉන්න විවිධ පක්ෂවල නායකයින් වෙන ඉඳගෙන තීන්දුව කරනවා මෙන්න මේක තමයි න්‍යාය පත්‍රය. සභානායකතුමා යෝජනා කරාම විවිධ පක්ෂ නායකයන් කියනවා අපි මේක මෙහෙම කරමු මෙච්චර වෙලාවක් බෙදාගමු කියලා තමයි කරන්නේ. දෙවන රැල්ල ආපු වෙලාවේ විරුද්ධ පක්ෂයේ දිගින් දිගටම ඉල්ලා හිටියේ පාර්ලිමේන්තුව රැස් කරන්න. අපි කිව්වම නෑ පාර්ලිමේන්තුව අපි රැස් කරන දින ගාන අඩු කරලා අපි සමහර අවස්ථාවල රැස් කරන දින ගාන අඩු කරලා විවාදය කිරීමේ කාලය අඩු කරන්නේ නැතුව සමහර දිනවල විවාද කිරීමේ කාලය වැඩි කරලා විවාදය කිරීමේ කාලය නිසා මන්ත්‍රීවරු ප්‍රශ්නයක් නොවෙන්න පාර්ලිමේන්තුවේ වැඩසටහන් කිරීම අවස්ථාවක් තිබුණා. ඒ වෙලාවේ දැනුනේ නෑ විවාදය කිරීමේ කාලය වැඩි කළ පමණක් මදි වැඩිපුර දිනක් රැස් කරන්නයි කියලා කිව්වා. හැබැයි ඒ වෙලාවේ වෛද්‍ය උපදේශ සෞඛ්‍ය අංශ අපිට කිව්වම නෑ මෙන්න මේ විදිහට අඩු කරන්න කියලා අපි අඩු කරන්නේ අවශ්‍ය නැහැ කියලා කිව්වම අඩු කරන්න අරගෙන ගියා. දෙවෙනි රැල්ල පාලනය කිරීමේදී WHO සංවිධානය ශ්‍රී ලංකාව දාලා තිබුණේ පළවෙනි රටවල් 12 ඇතුළත. දෙකම තුන්වෙනි රැල්ල තමයි මේ දැන් අපි මුණ දෙන රැල්ල. මේකෙදී අපි පිළිගන්න ඕනේ පළවෙනි සහ දෙවෙනි රැල්ල සාපේක්ෂව ශ්‍රී ලංකාවේ කළමනාකරණ තත්ත්වය පළවෙනි සහ දෙවෙනි රැල්ල සාපේක්ෂව හොඳ මදි. හැබැයි තාම ප්‍රසාද් ලංකාවේ කොරෝනා ආසාදිත වෙච්ච ප්‍රමාණයෙන් මරණ සංඛ්‍යාව 0.8යි. ලෝකයේ බොහෝ රටවල ඇමරිකාව ගත්තත් ඉන්දියාව ගත්තත් දැන් මනාව පාලනය කරනවායි කියලා කියන එංගලන්තය ගත්තත් ඉතාලිය ගත්තත් ස්පාඤ්ඤය ගත්තත් අපේ අල්ලපු මේ කලාපයේම තියෙන නේපාලය වගේ රටවල් ගත්තත් ඒ සියලු රටවල බලනකොට අපේ මරණ සංඛ්‍යාව කොරෝනා ආසාදනය වෙලා මැරෙන සංඛ්‍යාව මේ පහුගිය මාසය තුළ ටිකක් වැඩි වුණත් සමස්ත රට සංඛ්‍යාව තාම තියෙන්නේ 100%කටත් එකක් අඩු ප්‍රමාණයක්. මේක සතුටුයි කියලා කියනවා නෙවෙයි. ඔව් මන්ත්‍රී මන්ද නමුත් දැන් හැබැයි මම ප්‍රශ්න උත්තර දෙන්න ඒ මොකද පාර්ලිමේන්තුව රැස් ගිය අන්තිම පාර්ලිමේන්තුව රැස් කරන බිස්නස් කමිටු එකේදී රයිට් දාස මහත්මයා ඒක මම තමයි ලොකු වාදයක් ඇති වුණේ ඒ බිස්නස් කමිටු එක ඇතුලේ. ඇයි වාදයක් ඇති වුණේ? එතුමා ආපු ගමන් ඉඳගත්ත ගමන් කිව්වේ මේ සභානායකතුමා ඉදිරිපත් කරාම අපි මෙන්න මේ විදිහට තමයි තීන්දුව කරලා තියෙන්නේ. දවස් 4න් දවස් 3යි අපි පාර්ලිමේන්තුව තියන්නේ. අපි ගතසක් තියන්නේ නැහැ. අර අපිට තියන්න බැරි වෙන දවස අපි වැඩි කාලයක් ලබලා දීලා එක දවසක අපි විවාදයේ කාලය අඩු කරන්න වැඩේ කරමු කියලා කිව්වම එතුමා කිව්වා නෑ. අපි සම්පූර්ණයෙන්ම රැස් වෙන්න ඕනේ නෑ. රැස් වෙන්න ඕනේ නෑ කියලා.
අපි කොහොනේ එහෙම නෙමෙයි මේ අපි සෞඛ්‍ය බලධාරී අහලා තියෙනවා අපිට තියෙන පාර්ලිමේන්තුවේ ඉන්න කාර්ය මණ්ඩල 50ක් හැදවන්නේ ඒ අනුව අපිට දවස් 3කින් මේක කරන්න පුළුවන්. මන්ත්‍රීතුමා පුංචි බාධා කිරීමක් දැන් ඔබතුමා සඳහන් කළානේ පළවෙනි රැල්ල අපි ලෝකෙම දෙවෙනි ස්ථානයේ හිටියා දෙවෙනි එක මගේ හරි මම පිළිගන්නවා දෙවෙනි රැල්ලේදී තිබුණා නමුත් තුන්වෙනි එක වෙනකොට යම් ආකාරයක පසුබෑමක් තිබෙනවා කියලා ඔබතුමාත් පිළිගත්තා. එතකොට දැන් පළවෙනි රැල්ල තියෙන කාලෙදී එක්සත් ජාතික පක්ෂය හෝ විපක්ෂයේ වකට පාර්ලිමේන්තුව කැඳවීමට ඉල්ලා සිටියත් මේ වෙනකොට දැන් සමස්තය පිළිගන්නවනේ ඔබතුමාත් පිළිගන්නවනේ යම් ආකාරයක බලපෑමක් තියෙනවා කියලා කැඳවීම දැන් අපි සාධාරණයි. අපි දැන් දෙවෙනි රැල්ල එනකොට පළවෙනි රැල්ල එනකොට පාර්ලිමේන්තුවේ කිසිම මන්ත්‍රීවරයෙක් ආසාදනය වුණේ නැහැ. දෙවනි රැල්ල වුණා පාර්ලිමේන්තුවේ මන්ත්‍රීවරුන්ට ආසාදනය ගත්තා. රවුෆ් හකීම් මහත්තයා ආසාදිතෙක් වුණා. දයාසිරි ජයසේකරට හැදුනා. තව එක්කෙනෙක් දෙන්න හැදුනා පාර්ලිමේන්තුව ඇතුලේ මන්ත්‍රීවරුන්ට. පාර්ලිමේන්තුවේ වැඩ කරන සේවකයන් 4-5 දෙනෙක් හැදුනා. පාර්ලිමේන්තුවේ පොලිසිය දෙන්නෙක්ට හැදුනා. පාර්ලිමේන්තුව වාර්තා කරන්න ආපු ජනමාධ්‍යවේදීන් 3 දෙනෙක්ට හැදුනා. ඒ නිසා අපි පාර්ලිමේන්තුව ඊට පස්සේ ජනමාධ්‍යවේදීන් සජීවව ඇවිල්ලා එතෙන්ට ඇවිල්ලා වාර්තා කරන වෙනුවට ඒගොල්ලන්ට අර තාක්ෂණය ඔස්සේ වාර්තා කිරීම තමයි දුන්නේ. දැන් මේ තුන්වෙනි රැල්ල එනකොට ඒ සියලු කාරණා සැලකිලිට අරගෙන තමයි ඒ කාර්ය කරන්නේ. එතන උනේ ඒක නෙමෙයි. එතන උනේ ඒ සතියේ අර වරාය පනත මේ විවාදයට ගැනීමට නියමිතව තිබුණා. ඒ හින්දා වරාය පනත විවාදයට අරගෙන සම්මත කරන එක නවත්තන්න කොරෝනා පාවිච්චි කරන එක තමයි කරේ. හරියට අර මැතිවරණයට පෙර මැතිවරණයේ පරිදි පැදුනායින් පස්සේ තමන්ගේ මන්ත්‍රී සංඛ්‍යාව අඩුවෙන් රැස් වෙන පාර්ලිමේන්තුව වෙනුවට මන්ත්‍රී සංඛ්‍යාව වැඩි පාර්ලිමේන්තුව රැස් කිරීම වඩා යෝග්‍යයි කියලා හිතාගෙන පරණ පාර්ලිමේන්තුව කැඳවන්න කිව්වා වගේ මේ වෙලාවේ වරාය පනත සම්මත කරගන්න එක නවත්තන්න කොරෝනා පාවිච්චි කරන්න ගියේ. ඔව් ඔවුන් චෝදනා කරන්නේ ඇත්තටම සජිත් ප්‍රේමදාස මහත්තයාට කොරෝනා හැදුනේ පාර්ලිමේන්තුව රැස් වෙච්ච දා නෙවෙයිනේ. දැන් මේක රටේ ජනතාව මේ දැන් මේවා පෞද්ගලිකව අපි දන්න කාරණා වුණාට මේවා නොකිය ඉඳීම හරහා ආණ්ඩු පක්ෂයේ අපි කරන්නේ උඩ බලාගෙන කෙල ගහ ගන්න එක. ඉතින් මම කියන්න වෙනවා. ඇත්තටම සජිත් ප්‍රේමදාස මහත්මයාගේ පවුලේ ඔහුගේ භාර්යාවගේ තියෙන පෞද්ගලික ව්‍යාපාර ස්ථානයක්. එතන ඉන්න කීප දෙනෙක්ට ඔහුට රෝගය ඇති වෙච්ච එකේ ප්‍රභවය පිළිබඳව සාක්ෂි තිබෙනවද? දැන් අපි දන්න විදිහට ඒ නෝනගේ ඒ සෙලෝන් එකේ අයට පොසිටිව් වුණා. ඊට පස්සේ ඒ සෙලෝන් එකේ ව්‍යාපාරයගේ පාටියක් තිබුණා, සාදයක් තිබුණා. ඒකට ප්‍රේමදාස මහත්මයාත් යනවා. ඒ යන වෙලාවෙත් එතුමියට මේ රෝග ලක්ෂණ පහළ වෙලා තිබුණා. එතකොට එතුමියේ රෝග ලක්ෂණ පහළ වුණාන් පස්සේ මුලින්ම කළ යුතු බව තියෙන මොකද්ද? සාමාන්‍යයෙන් අපි කියන්නේ උණ තියෙනවා නම් කැස්සක් ආවා නම් වහාම ගිහලා PCR එකක් කරගන්න. එතකොට අපි දන්නවා ඒක සාමාන්‍ය කැස්සක්ද එහෙම නැත්නම් නැද්ද කියලා. ඊට පස්සේ රජිත් ප්‍රේමදාස මොකද කරන්නේ? අර වරාය පනත දවසේ උදේ එතෙන්ට එනවා අර පිකට් එකට. පිකට් එකට ඇවිල්ලා මිනිසුන්ගේ අර සමාජ දුරස්ථභාවය කඩලා කෑ ගහලා ලොකු පිකට් එකක් ගන්න මන්ත්‍රීරුත් එක්ක. ඒ එතුමා ළඟින්ම හිටපු මන්ත්‍රීරු ගණනාවකට ඔක්කොම ආසාදනය වෙනවා. දැන් පාර්ලිමේන්තුව රැස් වුණායි කියලා ආණ්ඩු පක්ෂයේ කට්ටිය කාට ආසාදනය වුණේ නැහනේ. අපේ ත්‍රිකෝණාමලී දිස්ත්‍රික්කයේ මන්ත්‍රීතුමාට ආසාදනය වුණේ ත්‍රිකෝණාමලී රැස්වීම කර කියන නිසා. ඒ වෙනකොට රොමේෂ්ට ආසාදනය වෙලා රොමේෂ් පාර්ලිමේන්තුව ආවෙත් නැහැ සතියේ. රොමේෂ් මන්ත්‍රීතුමා. එතකොට ඒ නිසා දැන් පාර්ලිමේන්තුව රැස්වීම නිසා පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන්ට මේක බෝ වෙනවා නම් සජිත් ප්‍රේමදාස මහත්මයාගේ කණ්ඩායමේ ඔක්කොම බෝ වෙලත් නැහැ. අර පිකට් එකට සමාජ දුරස්ථභාවය කඩාගෙන ගිහිල්ලා ඒ ගිය කට්ටිය හිටු ගොඩක් ලඟ වෙලා සජිත් ප්‍රේමදාස මහත්තයත් එක්ක සජිත් ප්‍රේමදාස මහත්තයාට නිවසින් ආසාදනය වුණු මේ රෝගය නිවසේම ආසාදනය වුණ සමහර අය ඉක්මනට PCR නොකිරීම හරහා හංගලා ගත්ත නිසා මේක උනේ. හැබැයි අපි එහෙම කියලා මේ පටු වෙන්නේ නැහැ. මොකද මට මතකයි පවිත්‍ර වන්‍යාරච්චි අපේ මේ කාරණාව දේශපාලනික කරන්න පටු කරන්න හදනව නේද? මේක කරන්නේ විපක්ෂ පවිත්‍ර වන්‍යාරච්චි අමතුමියට ඉතා බලවත්සේ එතුමිය රෝගාතුර ඊළඟ රෝග කොරෝනා හැදිලා ඔය ආද කොරෝනා හැදින මන්ත්‍රීවරු පාර්ලිමේන්තුවේ ඇවිල්ලා උසුළු කරා පැණි ගහලා කරගත්ත ඇද්ද යන ආදි වශයෙන්. හැබැයි අපි සජිත් ප්‍රේමදාස මහත්මයාට සහ ඒ මැතිනියට කොරෝනා හිච්ච වහාම මම තමයි මුලින්ම මේ FB එකේ කමෙන්ට් එක දැම්මේ අගමැතිතුමා අපි ඒ අය ඉක්මනින් සුවය ප්‍රාර්ථනා කරා. මොකද මේක කොරෝනා එනකොට පක්ෂ බලලා ඉන්නේ නැහැ. ඔව් මන්ත්‍රීතුමා පාට බලලා ඉන්නේ නැහැ. මන්ත්‍රීතුමා දැන් ඔබතුමාම කිව්වා අපි පළවෙනි රැල්ලේදී හොඳින්ම පාලනය කිරීම අතර ශ්‍රී ලංකාව දෙවෙනි තැනට ආවා කියලා. හැබැයි තුන්වෙනි රැල්ල වෙනකොට ව්‍යාප්තියේ ලෝකේ රටවල් 24ට ලංකාව ගිහිල්ලා තියෙනවා. එතකොට රජය අතින් මේ පාලනය ගිලිහුණාද? සිතාර මෙහෙම මම බලන්නේ මේකද. අපි පළවෙනි සහ දෙවෙනි රැල්ලට සාපේක්ෂව අපේ පොඩි පසුබෑමක් තියෙනවා. ඒ නිසා මම මේක ටිකක් කාලකන්ණී ආකාරයේ ප්‍රාර්ථනයක්. මම නිකන් හිතනවා පළවෙනි රැල්ල
අපි දෙවනිය නොවී පළවෙනි රැල්ල වලට මේ රැල්ල පාලනය කිරීම පිළිබඳව ලෝකේ කවුරුත් දන්නෙත් නැහැ. ලොකුයි කියන රටවල් දන්නෙත් නැහැ. ආසාදිතයොත් අඩුයි. අඩුයි. එතකොට පළවෙනි රැල්ල වෙලාවේ අර ඇමරිකාවට ප්‍රංශයට ඉංගලන්තයට වුණා වගේ අපි ලෝකේ දෙවනිය නොවී පළවෙනි රැල්ල වෙලාවේ අපි ලෝකේ 25 හිටියා නම් එතකොට තුන්වෙනි රැල්ල එනකොට සංසන්දනය කරන්න පළවෙනි රැල්ලත් එක්ක. දැන් අපි පළවෙනි සහ දෙවෙනි රැල්ල වෙනත් රටවල්ට බැරි විදිහට කළමනාකරණය කරපු නිසා දැන් මිනිස්සු සංසන්දනය කරන්නේ වෙනත් රටවල් එක්ක නෙමෙයි ඉන්දියාවත් එක්ක නෙමෙයි. අපි පළවෙනි රැල්ල පාලනය කරපු එකත් එක්ක. උදාහරණයකට මෙන්න මේ විදිහට ගමුකෝ. ලක්ෂ්මන් කදිරගාම ඇමතිතුමා විදේශ ඇමති වෙලා ඊට පස්සේ විදේශ ඇමතිතුමා ලක්ෂ්මන් කදිරගාම ඇමතිතුමාට වඩා 100ක් ගුණයක් හොඳින් වැඩ කරත් වැඩක් නැහැ. ඇයි? මිනිස්සු සංසන්දනය කරන්නේ ලක්ෂ්මන් කදිරගාම කෙනෙක්. ඔය තර්කම මන්ත්‍රීතුමා අපිට අනිත් පැත්තට මිනිස්සු දැන් අපි දැන් තුන්වෙනි රැල්ල පාලනය කිරීම අපි සංසන්දනය කරන්නේ ඉන්දියාවත් එක්ක. ඉන්දියාව අපිට වඩා ලොකුයි ඇමරිකාවත් එක්ක. ඇයි? පළවෙනි සහ දෙවෙනි රැල්ල අපි ඉන්දියාවට වඩා හොඳින් කරපු නිසා තුන්වෙනි රැල්ල කළමනාකරණය අපි සංසන්දනය කරනවා අපිම හොඳින් කළමනා කරමු පළවෙනි රැල්ලත් එක්ක. හැබැයි අපිට මේ ව්‍යාප්තිය අඩු කරගන්න තිබුණා නේද මන්ත්‍රීතුමා යම් තීන්දුව ඒ වෙලාවේ ගත්තරම් ආණ්ඩුව. මමත් පිළිගන්නවා ඒක මම ස්වයං විචනක පිළිගන්න ඕනේ ආණ්ඩුව පැත්තෙන් අඩුපාඩුවක් වුණේ මෙන්න මෙතන. ඒ තමයි පළවෙනි සහ දෙවෙනි රැල්ල එනකොට අපි සෞඛ්‍ය බලධාරීන්ගේ තීන්දුව වගේම මෙවැනි රෝගයක් ආපුවම ජනතාව හික්මවන්න ඕන නිසා. අලුත් දෙයක් නේ අතවද ගන්නවා කියන එක. අලුත් දෙයක් නේ මේ සමාජ දුරස්ථභාවය කියන එක. ඒ නිසා අපි අපේ රණවිරුවන් ඇතුළු ත්‍රිවිධ හමුදාවට සෞඛ්‍ය බලධාරීන්ට හා සමානව බලයක් දුන්නා ඒ කාරණය පාලනය කරන්න. ඒ නිසා පළවෙනි සහ දෙවෙනි රැල්ලේදී ඒ හික්මීම කියන එක මිනිස්සු විතර බයක් පාලනය වුණා. දැන් තුන්වෙනි රැල්ල එනකොට පළවෙනි රැල්ල එනකොට ලෝකයේ තිබිච්ච විස බීජයක් නෙමෙයි තියෙන්නේ. ඒ විස බීජ එක්කම තවත් ඒ විස බීජය සම්බන්ධ වෙච්ච ප්‍රභේදයන් ගණනාවක් තියෙනවා. එතකොට දැන් අර පළවෙනි සහ දෙවෙනි රැල්ලේ වගේම සෞඛ්‍ය බලධාරීන්ට හා සමානවම බලයක් ත්‍රිවිධ හමුදාව රණවිරුවන්ට දීම මම හිතන්නේ ඒ තරම් යෝග්‍යයි කියලා. මොකද දැන් සෞඛ්‍ය බලධාරීන් විතරක්ම බලධාරීන් හැටියට පාලනය කරන ගන්නා වූ තීන්දුව මහ පොළොවේ ක්‍රියාත්මක කරන අනිත් අයගේ සහයෝගය ලබා ගැනීම තමයි තුන්වෙනි රැල්ලේ මම හිතන්නේ කළ යුතුව තියෙන්නේ. ඉතින් එතනදී සමහර වෙලාවට අර පළවෙනි සහ දෙවෙනි රැල්ල කළමනාකරණය කිරීමේදී යුද හමුදාව තමන්ගේ ජීවිත පූජාවෙන් රණවිරුවන් සියලු දෙනා ඒගොල්ලන්ට හදාගත්තනේ නාවික හමුදාව ගිහිල්ලා හමුදාවේ 700කට හදාගත්ත අපි බේරන්න ගිහිල්ලා. ඉතින් අපි ඒ ගරුත්වය දෙන්න ඕනේ. හැබැයි ඒ දෙන ගමන්ම තුන්වෙනි රැල්ල එනකොට සෞඛ්‍ය බලධාරීන්ට පමණක් බලය දීලා කැබිනට් එක කටයුතු කළ යුතු තිබුණා. එහෙම කියනකොට මෙහෙම ප්‍රශ්නකුත් තියෙනවා ඉතින් අපේ රටේ. දැන් සෞඛ්‍ය බලධාරීන් කියමුද අපේ රටේ? සෞඛ්‍ය බලධාරීන් කියන්නේ සෞඛ්‍ය අමාත්‍යාංශය, බටහිර දොස්තරවරු, ආයුර්වේද දොස්තරවරු, පාරම්පරික දොස්තරවරු, හෙදහෙදියන්, මහජන පරීක්ෂකවරු යනාදී. මම ඔතෙන්ට බලපාන කාරණා. එතකොට විශේෂඥ වෛද්‍යවරු එකක් කියනවා. එයට ටිකක් හෙම්පිටිම සමාන නොවන තව මතයක් GM එක කියනවා. ඒකට වැඩිම වෛද්‍යවරු ප්‍රමාණයක් ඉන්නා වූ බලධාරී සංගමය. ඊළඟට GMO සංගමයත් එක්ක මහජන පරීක්ෂකවරුන්ගේ සංගමයෙන් මම දන්නේ මහජන සංගමේ සභාපතිතුමා හැප්පෙනවා නිරන්තරයෙන්. GM එක කියනවා ඒ සංගමේ සභාපතිතුමා රාජසේනරත්න මහත්තයා ගෝලෙක් කියලා. එතුමා කියනවා නෑ මට දේශපාලනයක් නෑ කියලා. මට උත්තර දෙන්න ඕනේ නෑ. මම කියන්නේ මෙහෙම කඹය දීලා අපි මාධ්‍ය දකින්න. ඊළඟට හෙදහෙදියන්ගේ සංගමයේ රත්නප්‍රියත කියලා හිටපු අර UNP මන්ත්‍රීවරයෙක් එයත් පෙනී ඉන්නේ හෙදියන් වෙනුවෙන් කියාගෙන එයත් මොකක් හරි එකක් කියනවා. එතකොට ඒ කියන්නේ බටහිර වෛද්‍ය විද්‍යාව නියෝජනය කරන ක්ෂේත්‍රයේ මත කීපයක් තියෙනවා. ඊට අමතරව දැන් මේ වසංගතයේ ආපු රටවල් වල සිතාරා බොහෝ රටවල් වල ඒ බටහිර වෛද්‍ය විද්‍යාවෙන් එන්නත සොයාගන්න අතුරු ඒ රටවල් වලට ආවේනික විවිධ වෛද්‍ය ක්‍රමෝස්සේ ප්‍රතිශක්තිය ජනතාවට වැඩි කරගන්න අවශ්‍ය කරන දේවල් කරා. දැන් වියට්නාමේ අය කරේ ග්‍රීන් ටී වලට ලෙමන් දාලා බීපු එක. ඒගොල්ලෝ ප්‍රතිශක්තිය වැඩි කරගන්න පුරුදු වෙච්ච ක්‍රමය. දැන් එහෙම බැලුවම ලෝකයේම ප්‍රතිශක්තිය වැඩියෙන්ම වැඩි කරගන්න ක්‍රමයේ තියෙන ලංකාවනේ. පාරම්පරික වෛද්‍ය විද්‍යාව වෙනම තියෙනවා. ආයුර්වේද වෛද්‍ය විද්‍යාව වෙනම තියෙනවා. මේ දෙකේම කරන්නේ
ඇඟේ තියෙන ප්‍රතිශක්තිය වැඩි කරන එකනේ. අපිට මොකද උනේ? අපි අර පාරම්පරික වෛද්‍ය විද්‍යාවට සම්බන්ධ එක්තරා වෛද්‍යවරයෙක් කවුද මන් දන්නේ නැහැ මෑණි කෙනෙක් මොකද්ද කියනවා කියලා පැණියක් එනාපුවම ඒ පැණිය ගැන කතා කරන්න ගිහිල්ලා ඒ පැණියට ඕනවට වඩා සමහර මාධ්‍ය ආයතන ප්‍රසිද්ධ දෙන්න ගිහිල්ලා ඒ පැණිය මිත්‍යාවක් නිසා ඒ පැණියෙන් මුළු ආයුර්වේදම ගෙවුවා. වැඩක් නැහැ. ආයුර්වේදම මිත්‍යාවක්. ඒ පැණියෙන් අනේ අර පාරම්පරික අපේ වෛද්‍යවරුන් ගාව තියෙන ප්‍රතිශක්ති වැඩි කිරීමේ බෙහෙත් ඔක්කොම ගෙවුවා. හැබැයි ඇත්තම කතාව ඒක නෙවෙයි. කොත්තමල්ලි වෙනල් ගැටයි බීලා ප්‍රතිශක්තිය වැඩි කරගන්න නැද්ද අපි? පුංචි කාලේ ඉඳලා අපේ රටේ මේ මොන ගෙදරද වෙනිවල් ගැටයි කොත්තමල්ලි දුන්නේ නැත්තේ හිම්බිරිසාය හදුනම. හැම ගෙදරම දුන්නා. මුස්ලිම් ගෙදරත් දුන්නා. දෙමළ ගෙදරත් දුන්නා සිංහල ගෙදරත් දුන්නා. ඒක හොඳ වුණා අපිට. ඔව්. නමුත් මේක දෙන්නේ නැහැ ඉංගලන්තේ. මන්ත්‍රීතුමා දැන් ඔතෙන්දී දැන් වෙලා තියෙන්නේ අපේ රට මං කියන්නේ ඉවර කරනවා මම සෞඛ්‍ය බලධාරීන්ගේ උපදෙස් රට ආණ්ඩුව ගන්න ඕනේ. හැබැයි සෞඛ්‍ය බලධාරීන්ගෙනුත් විද්‍යාත්මකව පිළිගන්නා වූ බලධාරීන් වෙච්ච බටහිර වෛද්‍ය විද්‍යාවේ බෙදිලා විවිධ මත ඉදිරිපත් කරනවා කොරෝනා කළමනාකරණය සම්බන්ධයෙන්. අපේ රටට ආවේනික වෙච්ච ආයුර්වේද වෛද්‍යවරු විරුද්ධයි පාරම්පරික වෛද්‍යවරයාට. ප්‍රතිශක්තිය වැඩි කිරීමේ සඳහා අපි පුංචි කාලේ ඉඳන්ම ගිහිල්ලා බෙහෙත් ගත්ත පාරම්පරික වෛද්‍ය විද්‍යාවේ ප්‍රතිශක්ති බෙහෙත අපිට මේ කොවිඩ් ප්‍රසංගතය තුල එන්නව ප්‍රතිශක්ති වැඩි කිරීම ඒ නිසා පාවිච්චි කරන්න බැරි වුණා. ඇමතුමා දැන් ඔබතුමා ඔය කියන එක අහගෙන ඉන්නකොට බලනකොට කෙනෙකුට හිතෙන්න පුළුවන් ආණ්ඩුව මේ හදන්නේ මේ සංගම් වලට වැඩේ බාර දීලා නිකන් අත පිහිද ගන්නවා කියලා. සෞඛ්‍ය බලධාරීන් කියලා කිව්වම අපි බලන්නේ සංගමයක් දිහා නෙවෙයි. අපි සාමාන්‍ය සෞඛ්‍ය බලධාරීන් කියන දේ ආණ්ඩුව අහන්න ඕනේ. මේ තත්ත්වෙදී. සෞඛ්‍ය බලධාරීන් අපි බලන්නේ ඒගොල්ලෝගේ සංගමේ නෙවෙයි බලන්නේ දොස්තරවරු අපි සාමාන්‍ය දොස්තර මහත්තයා කියන්නේ බටහිර වෛද්‍ය එක්කෙනාටනේ. ඉතින් එයාත් වෙද මහත්තයෙක්. ඉංග්‍රීසි වෙද මහත්තයා. ඉංග්‍රීසි ක්‍රමයේ වෙද මහත්තයා. ඒකට ආයුර්වේද විශ්වවිද්‍යාලයෙන් පිට වෙන කෙනත් දොස්තර. උපාධියක් තියෙනවා. හැබැයි තව ඉන්නවා විශ්වවිද්‍යාලයට නොගිය දොස්තර කෙනෙක් ගමේ. පාරම්පරික වෙද. මුත්තගෙන් කිරි කුත්තගෙන් කිරි මුත්තගෙන් එහෙම එයාගෙත් ප්‍රශක්තිය හරිම ශක්තිමත් අපේ ගම්වල. සමහරවිට අපේ ගමේ ඉන්න ස්වාමීන් වහන්සේ නායක හඳුරු තමයි ගොඩක් වෙලාවට ඒ පාරම්පරික වෙද ක්‍රමයේ අරගෙන යන්නේ. ඉතින් එතකොට දැන් මම කියන්න ගියේ ආණ්ඩුව උත්සමජල යට උනේ නැහැ. හැබැයි ඒ ආණ්ඩුව සෞඛ්‍ය බලධාරීන් කියා ගන්නා උදවිය අතර තියෙන උත්සමිති ඝට්ටනේ. නිසා සෞඛ්‍ය බලධාරීන් ගහන්න ගියාම සෞඛ්‍ය බලධාරීන් මත ගණනාවක්. ඒතකොට මේ මත ටික ඔක්කොම අරගෙන ඔක්කොම එක මේසයකට ගෙනල්ලා ඒකේ ඔක්කොගෙම මතක් හොයාගන්න වෙනවා ආණ්ඩුවට. ඔව් දැන් මන්ත්‍රීතුමා කිව්වා දැන් විශේෂයෙන් දැන් සෞඛ්‍ය අංශ වලට වැඩි බලයක් දෙන්න ඕන කියලා කාරණේ. ඒතකොට දැන් ආරක්ෂක අංශ වලේ සියලු සමාජිකින්ගේ එහෙම කිසිම ගැටුමක් නැත්නම් සෞඛ්‍ය අංශ වල ඔබතුමා ඔය කිව්ව ගැටුම තියෙනවා නම් කොහොමද එහෙම වගකීමක් පවරන්න පුළුවන්ද? ඒතකොට ආරක්ෂක අංශ මෙහෙම හරි කරන නිසා නෙවෙයිද කෙනෙකුට තරගයක් මතු කරන්න පුළුවන්. වාසනාවකට වගේ පහුගිය සතිය වෙනකොට මොන ආකාරයේ උත්සමිතර බෙදීම් තිබුණත් අර අවසානයේ අර මේ වෛද්‍යවරුන්ගේ සංගමයේ පවුල් වලයට දෙවෙනි මාත්‍රාව ගහනවා කියන කාරණේ හැරුණකොට අනෙක් බොහෝ කාරණාවලදී ඒ කියන බලධාරීන් මත එක තැනකට ගේන්න හැකියාව තිබුණාට වෛද්‍යවරුන්ගේ පවුල් වලයට දෙවෙනි මාත්‍රාව ගහන එකටනේ ඔය මහජන පරීක්ෂකවරුන්ගේ සංඝ විරෝධය දාලා තිබුණේ. එතනත් ඉතින් GM එක කියන මතය බැලුවම මේගොල්ලෝ ප්‍රතිසාදාන. ඒගොල්ලෝ කියන්නේ අපි අපේ සමාජිකයෝ වෙනුවෙන් මීට මාස ගණනාවකට ඉස්සෙල්ලා මේ ඉල්ලීම කරා. ඇයි ඕගොල්ලෝ කරේ නැත්තේ කියලා. මහජන පරීක්ෂකයා කියන්නේ නෑ ඉතින් සෞඛ්‍ය අංශවල පවුලේ අය කියලා කියන්නේ දොස්තරුන්ගේ පවුල් අපේ අයත් පවුල් තමයි. මන්ත්‍රීතුමා පුංචි බාධා කිරීමක් එහෙම තමයි කියන්නේ. මන්ත්‍රීතුමා දැන් ඔබතුමා එන්නත් කරන්නේ ගැන ඔය කියන කතාවට කලින් දැන් සඳහන් කළොත් දැන් වෛද්‍ය විශේෂඥයින් දේශපාලනික සංගම් මේ පිළිබඳව කතා බහ පැත්තකට තිබ්බොත් ඔවුන් නිර්දේශ කළේ නැද්ද මීට කලින් රට වහන්න ඕනි කියලා? නිර්දේශ කරපු අයත් හිටියා. නෑ අපි නිර්දේශ කරා ඒ කරපු නිර්දේශ පිළිගත්තේ නෑ කියන චෝදනාවක් මම කියන්නේ නිර්දේශ කරපු අයත් හිටියා. නෑ අපි එහෙම වහන්නේ නැතුව තව ටිකක් බලමු කියනකොත් හිටියා. තව ටිකක් බලපු එකෙන් නෙමෙයිද මේ අවස්ථාව දරුණු උනේ? ඔව්. මේ අවස්ථාව ආසාදිතයින් ප්‍රමාණය වැඩි වුණේ මං හිතන්නේ තව ටිකක් බලපු එකට වඩා මම හිතන්නේ සිංහල හින්දු අලුත් අවුරුද්ද සමරන්න රට විවෘත කිරීම තමයි මම හිතන්නේ මට පේන ආසන්නතම හේතුව ආසාදිතයින් අදත් එන ආසාදිත 3000 ගාණෙන් සිංහල අවුරුදු පොකුරෙන් තමයි 80ක් ඇවිත් තියෙන්නේ. එතකොට සිංහල හින්දු අලුත් අවුරුදු ගිය අවුරුදු සමරුවෙත් නැහැ. ඉතින් මේ අවුරුද්ද අපි ජනතාවට කිව්වා මේ සෞඛ්‍ය නීති අනුගමනය කරමින්
අවුරුදු සමරපු කියලා. හැබැයි අපේ ජනතාව එරියසුත් ඇල්ලුවා. අපි දැක්කා මේ මම දැකලා ජීවිතේට බදුල්ල නගරේ අලුත් අවුරුද්දට පෙර එහෙම සාප්පු යනවා. බදුල්ල මම දැක්කේ නෑ ඇටම්පිටිය කියන්නේ කුඩා නගරයක්. මම දැක්කේ නෑ ඇටම්පිටිය නගරේ ඒ තරම් මිනිස්සු සාප්පු යනවා. ඉතින් මිනිස්සු අවුරුදු දෙකම එකට සමරුවා. මොකද සිංහල හින්දු අලුත් අවුරුද්ද කියන්නේ මිනිස්සු ගමේ යන මිනිස්සු එකතු වෙන තැනනේ. එතකොට ඒ සිංහල හින්දු අලුත් අවුරුද්ද සැමරීමට අවස්ථාව ලබා දීමේ ජනතාව ඒ වෙලාවේ ආණ්ඩුවට ප්‍රසාදය පළ කරාට ඊළඟට උනේ ඒක මේක මම කියන්නේ මේක ඉතින් දේශපාලන කරන්නේ. දැන් සිංහල හින්දු අලුත් බරු පහු වෙනවත් එක්කම මේක වැඩි වුණානේ. වැඩි වුණාම ආණ්ඩුව මැයි දිනය පවත්වන්න එපයි කියලා කිව්වා. එතකොට මොකද්ද විරුද්ධ පක්ෂයෙන් කිව්වේ? මෙහෙම ප්‍රශ්නයක් නැහැ. මේ ආණ්ඩුවේ ඉන්න ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ඇතුළේ වෙනත් පක්ෂ වෙනමයි දිනයක් කරන්න යනවා. ඒ හින්දා ආණ්ඩුව ඇතුළේ පක්ෂ අතර තියෙනා වූ මේ ගැටුම විසඳ ගන්නයි මේ බොරුවක් කරන්නේ. කොරෝනා ව්‍යාප්තියක් දැන් නැහැ. මේ මැයි දිනේ පවත්වන්න එපයි කියලා ඒ නිසයි කියලා කිව්වා. ඔය දැන් කොරෝනා වැඩි වුණා පාර්ලිමේන්තු තිබ්බයි කියලා අහන උදවියම මම අහලා තියෙනවා. ඕගොල්ලෝ මම හිතන්නේ ඒක වැඩසටහනක කායෙන් හරි ඇහුවා. ඒ දවස්වල මේ ප්‍රශ්නය මේ ඕගොල්ලෝ මේ මගෙන්ද මන් දන්නේ ඇහුවේ. මේ මං ආපු වෙලාවේ මේ මගේ හරි කවුරු ආපු කෙනෙක් ඇහුවා මේ තමුන්නාසල මේ දිනේ කල් දාන්නේ මේ ශ්‍රී ලංකාවේ අරුණි වෙන වැඩසටහනක් තියෙන ඒකින්ද නේද කොරෝනා ප්‍රශ්න නැහැ නේ කියලා ඇහුවා. ඔව් මට එහෙම අය තමයි මේ. ඔව් මට දැන් ඔතෙන්දි දැන් පළවෙනි රැල්ල සහ දෙවෙනි රැල්ල ගැන කතා කරා. ඉතින්දී අපි දැක්ක දුමායනය කිරීම, හිමාලය ඇල්ලීම මේ වගේ ප්‍රතිශක්තිය සඳහා විශාල ප්‍රසිද්ධියක් ලැබුණා. හුඟ දෙනෙක් කතා කරා. දෙවෙනි රැල්ලෙදිත් එහෙමයි. නමුත් තුන්වෙනි රැල්ලෙදි මේ දුමායනය ගැන ප්‍රතිශක්තිය වැඩි කිරීම ගැන ඉතර කතා වෙන්නේ නැහැ නේ. හරි අර මෑනියෝගේ පැණියාල්ල ගැන ඔක්කොම මිත්‍යාවක් නේ. අර මෑනියන්ගේ පැණිය හින්දා දුම ඇල්ලීමක් මිත්‍යාවක්. නමුත් මෑනියන්ගේ පැණිය කියලා ආණ්ඩුවට බෑනේ වාක්‍යමේ මේ දෙන ආණ්ඩුවට පුළුවන් නේද? දැන් ඒ වගේ දේවල් ගැන ජනතාව දැනුවත් කිරීම වැඩ පිළිවෙල අපිට කියන්න බෑ. අපේ ආයුර්වේද භාරත රාජ්‍ය අමාත්‍යතුමා ඒ දිගින් දිගටම මේ පිළි සටන් කරමින් දැන් ගිය මාසෙ වෙනකොට ඒ ආයුර්වේද අංශයත් ඒ රෝහල් පද්ධතියත් ඒ දැනුමත් මේ සඳහා භාවිතා කරන්නට ගෙනලා තියෙනවා. මම කියන්නේ ප්‍රසාද් පුදුම හරියට හරි පළවෙනි සහ දෙවෙනි රැල්ලේ දුමාල්ලන එක එතකොට අර මොකද්ද කැඳ ඔව් කැඳ මොකද්ද හදලා බටහිර වෛද්‍යවරු පවා එක කිව්වා දැන් ඔය පාදිනී වගේ මහත්තුරු ඔය පාර්ලිමේන්තුවේ අපේ ආණ්ඩුව පැත්තේ නෙමෙයි විරුද්ධ පැත්තේ කතා කරගෙන බැලුවොත් අර කට උල් කර ගැනීමේ කණ්ඩායම සහ කට උල් කර නොගැනීමේ කණ්ඩායම දෙකම කරගෙන බැලුවොත් ගහන්න මොකද කට උල් කර ගැනීමේ කතාව අපිට තේරුන්නේ නැහැ. අර කට උල් කරගෙන කියන කට්ටියක් ඉන්නවනේ. කට උල් කරලා ලස්සනට කියනවා. ඉතින් උල් කට්ටිය බැලුවම ලස්සනයි. හැබැයි කියන්නම බොරු. දැන් කිව්වනේ අර නම් කියන්න බැරිද ඒක? නෑ අර කවුරුත් දන්නවනේ දැන් ඔය පෝට් සිටි එක හදන්න යනවා කිව්වා සීගිරිය මුළු ගල් ටිකම ගේන්න ඕනේ කිව්වා. මුළු සීගිරියම ගලවලා ගේන්න ඕනේ කිව්වා පෝට් සිටි හදන්න. ඒ තමයි ගල් ඕනේ කිව්වා. පට්ටවල් මුසාවල්. ඉතින් මං කියන්නේ ඒක නෙමෙයි. ප්‍රසාද් රටක ආණ්ඩුපත් වෙන්නේ අපේ වගේ රටවල් වල අවුරුදු 5න් පහට. ඡන්දයක් තියෙනවා. පහකට පත් කරගන්නවා. උන් හොඳයි නම් ආයිපත් වෙනවා. උන් නැත්තම් වෙනමපත් වෙනවා. රටේ ජනාධිපති අපේ රටේ පත් කරගන්නවා. හොඳයි නම් ආයි පාරක්පත් වුණා. නරකයි නම් පෙරදුනා. ඒ කියන්නේ ඔබතුමා කියන්නේ මේ පහෙන් පස්සේ ආය වෙනසක් වෙයි වගේ. නෑ මම කියන්න හදන්නේ දැන් වෙන්නේ ඒක නෙමෙයි. දැන් මේ විරුද්ධ පක්ෂ උන්ට හිතන් ඉන්නේ මාසෙන් මාසෙ ආණ්ඩු පෙරලන්න පුළුවන් කියලා. ඒක සිද්ධියෙන් සිද්ධිය. ඉතින් මොකද වෙන්නේ? ඉතින් එතකොට වෙන්නේ මහනුවර අධිවේගී හදනවා ලොකු ගහක් හම් වෙනවා. ගහ පිටින් දාලා ආණ්ඩුව පෙරලමු. ඔන්න try කරනවා. මන්ත්‍රීතුමා ඒ කියන්නේ ජෙටිය දෙන්න යනවා ඉන්දියාවට ජෙටිය පිටින් දාලා ආණ්ඩුව පෙරලන්න පුළුවන්. මන්ත්‍රීතුමා ආණ්ඩුවට එහෙම බයක් තියනවද? එහෙම ආණ්ඩුව පෙරලන්න පුළුවන්ද? ආණ්ඩුවට එහෙම බයක් තියනවද? බයක් නෑ මම කියන්නේ දැන් මේ දවස්වල බලන්න සමහර විරුද්ධ පක්ෂයට සම්බන්ධ මාධ්‍ය ආයතනවල හෙඩ්ලයින් කොරෝනා නෙවෙයි. දැන් ඕගොල්ලෝ නම් හෙඩ්ලයින් එක කොරෝනා නේ මොකද මේ සංසන්දනාත්මකව ආසාදියුතින් වැඩිලා මරසංග වැඩිලානේ. හෙඩ්ලයින් නැව. සමහර ආයතන හෙඩ්ලයින් පියුමි මොකද පියුමි හංසමාලි. ඔබතුමා කියන්නේ නැව හෙඩ්ලයින් එකක් වෙන්න බැරිද? නෑ මම කියන්නේ හෙඩ්ලයින් නැව ගත්තම හිතන්නේ ඇයි හිතන්නේ කොරෝනා හෙඩ්ලයින් එක දාගෙන පෙරලන්න බෑ. දැන් හිතනවා නැවෙන් පෙරලන්න පුළුවන්. මම කියන්නේ මේක මම කියන්නේ රංග අපේ විරුද්ධ පක්ෂ වරද්ද ගත්තේ ආණ්ඩු පෙරලන්න බෑ. මේ වගේ ඉෂුස් අරගෙන. ආණ්ඩු පෙරලන්න තව අවුරුදු 5කින් පුළුවන්. හැබැයි දැන් හිතනවා මේ ඉෂු එකකින් ඉෂුව ආණ්ඩු පෙරලන්න පුළුවන්. එතකොට බලන්න ඉෂු එක දිහා එකතු වෙලා නෙමෙයි දවසානේදී ආණ්ඩුව පෙරලෙන්නේ. බලන්න ඉෂු එක දිහා නෙවෙයි. දැන් බලන්න අර ගහ එක ගහක් අහුණානේ මේ පාර කපනකොට
දැන් මේ ඔබතුමා නැවේ ප්‍රශ්නේ සුළු කොට තකන්න හදනවා. අද නෑ, නෑ, දිනේදී මම පොඩ්ඩක් කාදිලතුමා මම මේ නැවේ පසුළු කර තකන්නේ නැහැ. මම අහන්නේ මේ වෙලාවේ හැටියට මේක පාස්කු ප්‍රහාරයටත් වඩා බරපතලයි කියනවා. ලෝකයේ හැම රටකම වගේ කොරෝනා වසංගත තත්ත්වය තමයි පළවෙනි එක. ඇයි? අර කවුද කිව්වා වගේ මේ මිනිස්සු මැරෙන එක නවත්ත ගන්න ඕන. මට නැවේ ප්‍රශ්නේ මම මොනව කතා කරන්නේ? නැවේ ප්‍රශ්නේ කතා කරමු කාලේ ප්‍රශ්නේ මට පොඩි නෑ ලොකුයි. හැබැයි තියෙන ප්‍රශ්නේ දැන් මේ නැවක් ආවා. නැව මෙහෙට එන්න ඉස්සලා ඉන්දියාව බාරයකට ගියා. මම නීතිඥයෙක් පමණයි. ඒ නිසා මට කාර්යාල උන්නාංශයට වගේ එහෙම නැත්නම් උන්නාංශෙත් එක්ක ඉන්න ෆාදර්ලට වගේ මේ පරිසරයේ ඒ තියෙන විස බීජ ආරෙම එනම දැනුමක් නැහැ. ඉතින් මම ඒ නිසා මට කතා කරන්න බෑ ඒව ගැන. හැබැයි මම දන්නවා ජාත්‍යන්තර නීතිය අනුව නැවක් මූදර දානවා නම් ඒ නැව මූදර දාන්න තාක්ෂණ වශයෙන් නැව මූදර යන්න පුළුවන්ද කියලා බලන්න. විරාමෙන් පසුව නැවතත් සජීවී ලෙසින් සම්බන්ධ වන්නේ මහජන දිනය සමගින් අපි විරාමයට යන්න මොහොතකට පෙර කතා බහ කරමින් සිටියේ නැවේ ප්‍රශ්නය පිළිබඳවයි මන්ත්‍රීතුමා සමගින්. විරාමෙන් පසුව මා ඔබතුමාගෙන් පළමුවෙන්ම කැමති දැනගන්නට දැන් කාදිලතුමා අද දිනේදී මාධ්‍ය හමුවක් සංවිධානය කරමින් පවසනවා මේ සඳහා දැඩි චෝදනාවක් එල්ල කරනවා මන්ත්‍රීතුමා. මේක සුළුවෙන් තකන්න පුළුවන් කාරණාවක් නෙවෙයි. මේකේ පරිසර හානිය පිළිබඳව ඒ සියල්ල දේ පිළිබඳව මේක වන්දියකට ලඝු කරන්න බැහැ කියන කාරණාව මතු කරනවා සහ ආණ්ඩුව පාර්ශවයෙන් වන්දියක් ලබා ගැනීමේ ඕනකම නිසා මේ අර්බුදයට ඕනකමින්ම ගියා කියනවා. ඒ වගේම චෝදනාවක් එල්ල කරනවා පාස්කු ප්‍රහාරය හා ඊට සමානවම මේකත් බරපතල රටට සිදුවෙච්ච හානියක් කියලා. රංග මම ඉතාම ගරු කරන ආගමික නායකයෙක්ම ලංකාවේ ඉන්න කාර්යාලතුමා. ඉතින් උන්වහන්සේට පාස්කු ප්‍රහාරයත් එක්ක ඇතිවෙච්ච කම්පැනි වගේම මේ නැවේ සිද්ධියත් එක්ක කතෝලික සභාවට සම්බන්ධ විශාල පිරිසක් ඒ ඔය මුහුදු තීරේ ජීවත් වෙනවා. ඒ නිසා උන්වහන්සේට ඒ තියෙන කම්පනය ගැනම පුදුම වෙන්නේ නැහැ. හැබැයි පාස්කු ප්‍රහාරය පිළිබඳ කොමිෂන් සභාව වෙලාවෙත් ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා නෙවෙයි පාස්කු කොමිෂන් පත් කරේ මෛත්‍රීපාල සිරිසේන මහත්මයා. හැබැයි ගෝඨාභය මහත්මයා ජනාධිපති වෙලා මුලින්ම ගිහිල්ලා කාර්යතුමා හැම්බලා පැවුවේ මේ කොමිෂන් සභාව ගැන ඔබතුමා සෑහීමකට පත් වෙනවද? මේ කොමිෂන් සභාවේ ඉන්න කොමසාරිස්වරු මම වෙනස් කරන්නද? නැත්නම් ඒ ඉන්න අයත් එක්ක තව කෙනෙක් තව අය පත් කරන්නද? මොකද කාර්යතුමාට මේ ජනාධිපතිතුමාට අවශ්‍යකම තිබුණා කතෝලික සභාවේ ලංකාවේ ඉන්න නායකත්වයෙන් කොමිෂන් සභාව පිළිබඳව තියෙන විශ්වසනීය තත්ත්වය පිළිබඳව තහවුරුවක් ගන්න. උන්වහන්සේ ඒ වෙලාවේ ජනාධිපතිතුමාට කිව්වේ නෑ මේ කොමිෂන් සභාව හොඳයි. තව කෙනෙක් ඕකට මම කියලා පත් කරොත් මිනිස්සු කියයි මේ මම මේකට මැගිලි ගැහුවා කියලා. ඒ හින්දා ජනාධිපතිතුමා අපි කොමිෂන් සභාව හොඳයි කියලා කිව්වා. ඒතර ඒ කොමිෂන් සභාව කාර්යාලතුමා හොඳයි කියපු කොමිෂන් සභාවෙන් තමයි අවසානයේ වාර්තාව එළියට එන්නේ. එතකොට ඒ එන වාර්තාව පිළිබඳව කාර්යාලතුමාට විතරක් නෙමෙයි අපේ සමහරවට සම්බන්ධ ප්‍රශ්න තිබුණා. එතකොට ඊට පස්සේ කාර්යාලතුමා ඒ කොමිෂන් සභාවේ වාර්තාව ගැන විවේචනය කරන්නේ නැතුව ඒක ආණ්ඩුව පැත්තට ලඝු කරන්න වගේ උත්සාහයක් දරුවා සමහර තැන්වලදී. හැබැයි ඒත් මම දොස් කියන්නේ නැත්තේ ආණ්ඩුවක් හැටියට තියෙනකොට කොමිෂන් සභාවේ වාර්තාව සම්පූර්ණ නැත්තම් නීතිපතිතුමා හරහා හරි ඒ දඬුවම් ටික කරන්න ඕනේ. හැබැයි දැන් ආණ්ඩුව ඒ නීතිපතිතුමා හරහා ඒ අවශ්‍ය කරන කාරණා කටයුතු කරන්නත් කරගෙන යනවා. දැන් ඒ කොමිෂන් සභාවත් ඒ කාසු කොමිෂන් සභාවත් එක්ක මේ නැව සංසන්දනය කිරීම මම කාර්යාලතුමාට තියෙන ගෞරවයේ කිසිම අඩුවක් නැතුව හරිම අසාධාරණයි. මොකද හේතුව මේ නැවේ කාරණය නැවක් එනවා ලංකාවට සිංගප්පූරුවට යන්නේ ලංකාවට එන ඉස්සරහ නැව ඉන්දියාවේ නැවකින් එළියට එනවා. ඒ ඕනෑම නැවක් මූදේ ගමන් කරන්න එන්න ඉස්සෙල්ලා ඒ නැවට මූදේ ගමන් කරන්න පුළුවන්ද කියලා බලන ක්‍රමවේදයක් තියෙනවා. ඔබ දන්න විදිහට ජාත්‍යන්තර මූදු නීතිය අනුව බලනවා මේ නැව එකක් ටෙක්නිකලි ඒ කියන්නේ තාක්ෂණයේ පැත්තෙන් ඒ කියන්නේ එන්ජින් එක කොහොම පැත්තෙන් මූදට යන්න පුළුවන්. ඒකට වොයේජ් එකක් හැටියට ඒ කියන්නේ සාමාන්‍යයෙන් මිනිසුන් ගමන් කරනවා නම් මිනිසුන්ට ගමන් කරන පුළුවන් මට්ටමේ නැව තියෙනවා. ඒකට කාගෝ ඒ කියන්නේ බඩු භාණ්ඩ ප්‍රවාහනය කරන්න පුළුවන්. මේ තුන් පැත්තම බලලා තමයි ඒ නැවට මූදට යන්න පුළුවන් කියන සහතික නිකුත් වෙන්නේ.
දැන් අපිට තියෙන දැන් තියෙන ආරංචි අනුව ඉන්දියාවේදීත් මේ නැව ඇතුලේ යම් කාන්දුවීමක් තිබුණා. හැබැයි කාන්දුවීම පිළිබඳව ඒ කැප්ටන් දැනුම් දුන්නේ නැහැ ඒ බලධාරීන්ට. ඉතින් ඉන්දියන් පෝට් එකේ බලධාරීන් දැනන් හිටියේ නැහැ මෙම තත්ත්වයක් තියෙනවා කියලා. ඒ නිසා ඒ කාරණේ හැංගීම නිසා තමයි මේ මූද මේ නැව මූදට එන්නේ. ඒතර මූද නැව එනකොට තමයි ප්‍රශ්නේ මතුවෙලා. ඒ සාමාන්‍ය ඕනම ජාත්‍යන්තර මුදු තීරණයක් කරනකොට ප්‍රශ්නයක් මතුවුණාම ළඟපති වෙන පෝට් එකට කතා කරලා මොකද මේක එන්නේ තිබෙන SAG පෝට් එකට කතා කරලා ප්‍රශ්නේ කිව්වා. පස්සේ දැනුවත් වුණා. පස්සේ ගින්නක් අටගත්තා. ඒක ගින්න කටගත්තා පස්සේ අපේ ගුවන් හමුදාවයි ඊට ඉන්දියාවේ හමුදා සම්බන්ධ කරලා අපි ගින්න නිවන්න උත්සාහ කරා. ගින්න යම් ප්‍රමාණයක් නිව්වා. මොකද සම්පූර්ණ නිවන්න බැරි වුණා. ඊට පස්සේ තමයි නැව බූදුපත් වෙන්න පටන් ගත්තා. ඊට පස්සේ තමයි ඔය අර කියන කැබලි ද්‍රව්‍ය අබලි ද්‍රව්‍ය මට දැන් නැවද මූදුපත් ගැන හැබැයි දැන් මම කියන්නේ මේකට කොහොමද ආණ්ඩුව සම්බන්ධ වෙන්නේ? නෑ නැවද මූදුපත් වෙන්න ඇරියා කියලානේ චෝදනා කරන්නේ. දැන් ඒකේ ලොකු වන්දියක් ගන්න. දැන් මෙහෙමනේ දැන් ආණ්ඩු පාර්ශවයෙන්ුත් කිව්වා ලොකු වන්දියක් ලැබෙනවා කියලා ඇතැම් පිරිස්. මෙවැනි දෙයක් වුණාම වන්දියක් ලැබෙනවද නැද්ද කියන එක ඒක උසාවියට ගිහිල්ලා අපි වන්දි ප්‍රමාණය කියලා තීන්දුව කරන්න ඕන එකක්. හැබැයි මේ නැව මූදුපත් වෙන්න ඇරියා කියලා කියන අයම තමයි අපි දැන් නැව ඊයේ තීන්දුව කරාම නැව ඇදගෙන යනවා ගැඹුරු මුහුදට කියලා තීන්දුව කරාම කිව්වේ ඔය කරන්නේ මේ ආණ්ඩුවට හිතවත් කෙනෙක්ට උදව් කරන්න කරන එකක් කියලා කිව්වා. ඒ කියන්නේ නැව අර දැන් නැවේ රිකේජ් එක අපි මේ ගැඹුරු මුහුදට අරගෙන උත්සාහ කරන දැන් ඒක උත්සාහ කරන අසාර්ථක වුණා මොකද දැන් නැව භාගයක් ගිල්ල නිසා. ඒ නිසා මම කියන්නේ මේ නැව මේ ඕනකමින් ගිල්වා දැමීම සඳහා කරන උත්සාහයක මේ ආණ්ඩුවට ජාත්‍යන්තර වශයෙන් හෝ දේශීය වශයෙන් හෝ කිසිම වාසියක් නැහැ. ඉතින් ආණ්ඩුවක් කවදාවත් Tamanට අවාසිකාරීව දෙයක් කරන්නේ නැහැ. එක දෙක ඉතින් ඉන්දියාවෙන් මේ නැව පිට වෙනකොට මේ නැවේ යම් දේවල් කාන්දු වෙනවා කියන එක හැංගුවේ ආණ්ඩුවද? ඒක හැංගුවේ නැවේ කපිතාන්නේ. ඒකේ නැවේ කපිතාන් ගෝඨාභය මහත්තයාද? ඇමතුම හැබැයි නොසැලකිල්ල මේකට බලපෑවා කියලා කියන්න බෑද? මොකද ලෝකයේ බොහෝ රටවල් ප්‍රතික්ෂේප කරලත් ලංකාව මේට අවස්ථාව දීලා නොසැලකිල්ල කියන එක තියෙන්නේ අපේ පැත්තෙන්ද ඒ සිංගප්පූරුවේ නැවේ කපිතාන්ගේ පැත්තෙන්ද කියන එක තමයි අධිකරණයේ වන්දි තීන්දුව කරමින් තීන්දුව කරන්නේ. ඉතින් මම කියන්න හදන්නේ අපිට දේශපාලන පක්ෂ හැටියට දේශපාලන පක්ෂ පාක්ෂිකයන් අතර ජනප්‍රිය වෙන්න යම් දේවල් කියන්න පුළුවන්. හැබැයි ආගමික නායකයෙක් මතයක් ප්‍රකාශ කරනකොට තමන්ගේ ඒ ආගම අදහන අය සම්බන්ධයෙන් ඒ අර දේශපාලඥයන් කරන ඒ ලාභ කතන්දරේම කිරීම ඒ තරම් යෝග්‍ය වෙන්නේ නැහැ. ඇමතුමා දැන් කාදිනල් පියතුමා විතරක් නෙමෙයි ආචාර්ය ඕමල්පේ ස්වාමින් වහන්සේත් මුලින්ම සඳහන් කර අපිට සැකයක් තියෙනවා මේ නැව ගිලීම සම්බන්ධයෙන් මේ හානිය සම්බන්ධයෙන්. ආචාර්ය ඕමල්පේ ස්වාමින් වහන්සේ නම් දැන් කාලයක් තිස්සේ ඉඳලා මේ ආණ්ඩුවට විරුද්ධයිනේ. උන්වහන්සේගේ දේශපාලන මතය සමගි ජන බලවේගයට සම්බන්ධ වෙලා ඉන්න එක්තරා පක්ෂයක නිලධාරී උන්වහන්සේ නම. උන්වහන්සේ මේ චම්පකරණෝක මහත්මයාගේ පක්ෂයේ නිලධාරී කෙනෙක්නේ පක්ෂයේ. ඉතින් ඒ නිසා දැන් මම කියන්නේ මේ දැන් මම තව උදාහරණයක් කියන්නකෝ. දැන් 20 වෙනි සංශෝධනය ගෙනාවනේ. ඕගොල්ලෝ මාව කැඳවුවා 20 වෙනි සංශෝධනය මෙතෙන්ට. මම අවසානයේ 20 වෙනි සංශෝධනය කතාව මෙතෙන්ට ආවේ. ඒ වෙලාවේ ඕගොල්ලෝ මගෙන් අහන ප්‍රශ්න මොනවද? ඔය 20 වෙනි සංශෝධනය ගේන්නේ ජනාධිපතිතුමාට ඕන අය පත් කරගන්න එක තැන් වලට. ඕගොල්ලෝ මට කිව්වා පාර්ලිමේන්තුවේ වැඩක් නැහැනේ කොමිසමක් දාලා. පාර්ලිමේන්තු කොමිසමේ එක්කෙනෙක්වත් ජනපති පත් කරන්නේ නැහැ. පාර්ලිමේන්තු කොමිසමේ නම් කරපු සියලු දෙනාම ජනාධිපති පත් කරා මෙතෙක් කල 20 සංශෝධනය පස්සේ අවසානයේ නම් කරපු සංජය රාජරත්නම් අලුත් නීතිපතිතුමා එක්ක. ජනාධිපතිතුමා කිසිම කෙනෙක් පාර්ලිමේන්තු මාර කොමිටුවෙන් නම් කරපු එක්කෙනෙක්වත් පත් නොකර හිටියේ නැහැ. දැන් එහෙම එකක් මේ මෑතක දුරානේ. මේ පෝර්ට් කොමිෂන් ඒක කොයි ස්වභාවයේ නම් කරනකෝ චීන්නු. ඒක නම් කරන්නේ බහුතරයක් ලංකාවේ නොවන අය කිව්වා. දැන් 7 දෙනෙක් පත් කරා එකෙක්වත් දිනනවා චීනෙක්. එක්කෙනෙක්ගේ නම ඔණ්ඩච්චි එයාගේ නම අන්තිම අකුර චී. ඒ චීනෙක් නෙමෙයි. ලංකාවේ මිනිහෙක්. කිව්වා හතෙන් ත්‍යාමන් චීනෙක් කිව්වා බහුතරයක් චීන්නු කිව්වා කියලා මේ සමාජ පරිවර්තන ශ්‍රී ලංකා මාතාව වෙනුවට චීනෙන් දැම්ම සින්දුව. 7 දෙනාම ලාංකිකයෝ සභාපති මාර 50ක්. ඒ නිකම් 50ක් නෙවෙයි මාර 50ක්. හතම ශ්‍රී ලංකිකයෝ. ඉතින් මං කියන්නේ මේ වගේ බිල්ලොම වීමක් කරන්න හොඳ නැහැ. මං කියන්නේ මේ නැවේ සිද්ධියත් පිළිබඳව
ඔව් පරිසරයට හානියක් තියෙනවා. පරිසරයේ හානිය මම නම් කියන්නේ තාම වෙලා නැහැ. හැබැයි පරිසරයේ ලොකුම හානිය නවත්ත ගන්න සිද්ධ වෙනවා අපිට අද රාත්‍රියේ ඉඳලා. මම දකින්න ලොකුම පරිසර හානිය සිද්ධ වෙන්නේ ඔය නැවේ තියෙන තෙල් ටික වතුරට ගියොත්. පරිසරවේදීන් නම් කියනවා වසර 20කට අනිත් පැත්තට හරවන්න බැරි පරිසර හානියක් සිදු වෙලා තියෙනවා කියලා විශේෂඥ මතය. ඒ සමහර අය දැන් මම ඔබතුමා දේශපාලන මතයක් ඉදිරිපත් කරා. නෑ මම කියන්න මේ මං ගාව තියෙනවා එතනක් තියෙන එක එක විශේෂ එක එක මතයි. මේ මං ගාව තියෙනවා මේ ડોક્ટર ප්‍රොෆෙසර් SDM චින්තක. එතකොට එතුමා මේ අංශයේ විශේෂඥයෙක්. ඔය කියන විදිහට අපිට කිසිම විශේෂඥ මතයක් පිළිගන්න බෑනේ මන්ත්‍රීතුමා. මම කියන්නේ මේ මෙතුමා කියන්නේ හානියක් තියෙනවා. හැබැයි මෙතුමා කියන්නේ අර පෙබල්ස් අර ප්ලාස්ටික් ද්‍රව්‍ය මාළුව කාලා නෙමෙයි මැරිච්ච මාළුව මැරුණේ. ඒ මාළුව හුස්ම ගන්නකොට ගිහිල්ලා මේක හිර වෙලා කරමළු වල මේ දවස්වල විශාල වශයෙන් මත්ස්‍යෝ මේ නිසා මැරුණා නම් මේ වෙරළේ ගොඩාක් මත්ස්‍යෝ ගොඩ ගහන්න ඕනේ. වාරකන් කාලේ සාමාන්‍යයෙන් ගොඩ ගහන්නා වූ මත්ස්‍ය ප්‍රමාණයක් තිබෙනවා මේ වෙනසි නැතුවත් මම එතුමා කියන්නේ හොඳයි මම ගාව තියෙන. ඉතින් ඒ නිසා එතුමා කියනවා එතුමා මං කියනවා ප්ලාස්ටික් වලින් මේ ඇති වෙන හානිය නෙමෙයි ප්‍රශ්නේ තියෙන්නේ. ඒක ලොකු හානියක් නෙමෙයි. එතුමා කියනවා හැබැයි තෙල් ටික වතුරට ගියොත් වෙන හානිය වළක්ව ගන්න තමයි අවශ්‍ය. හැබැයි පරිසර අමාත්‍යතුමා රජයේ පරිසර අමාත්‍යවරයා අද දිනේදී කියනවා මේක දැඩි පරිසර හානියක් කියලා. ඔව් එතුමා කියනවා මට එතුමා නිශ්චය කරගන්න බෑ කියලා. ඉතින් මම මේ කියන්නේ මේ මට මේ සිංගප්පූරුවේ මේ නැව පිළිබඳව ආචාර්ය SDM චින්තක මහාචාර්යවරයෙක් ශ්‍රී ජානපුර යුනිවර්සිටි එකේ එතුමා මේ පිළිබඳව ගිහිල්ලා කරපු එතුමාගේ මේකේ එතුමා විවිධ මුහුදු ජීවීන්ට වෙන හානියයි ඒ ප්ලාස්ටික් වල තියෙන රසායනික ද්‍රව්‍යයයි එය මුහුදු ජලයත් එක්ක මුසු වුණාම ඇති වෙන ක්‍රියාකාරීත්වය ආදී සියල්ලම මේ වාර්තාවේ තියෙනවා. ඒතර මම මේ කියන්න හදන්නේ මම සුද්ධ කරනවා නෙවෙයි. මේ නැව මේකේ මේ වෙච්ච එකෙන් කිසි ප්‍රශ්නයක් නෑ. පරිසර හානියක් තියෙනවා. ඒ පරිසර හානිය තාම වෙලා නෑ. මම කියන්නේ ඔය කියන මහා සුවිශේෂ විශාල පරිසර හානිය වෙන්නේ තෙල් ටික මූදට ගියොත් දැනට වෙලා තියෙන පරිසර හානිය මම හිතනවා අපිට ඔය අර 20 වෙනි සංශෝධනය කියනකොට මවපු යකා වගේ පෝට් කමිෂන් එක කියනකොට චීන් වෙන වගේ මවපු යකා වගේ එවැනි දේශපාලන කෝණයකින් නොබැලුවොත් මන්ත්‍රීතුමා මේක විශේෂඥයින් නේද කියන්නේ මේක හානියක් කියලා. මේ මෙයා විශේෂඥයෙක්. මට තියෙන ගැටලුව මම කියන්නේ මේක දිහා විශේෂඥයෙක්ගේ කෝණයෙන් විතරක් බලමු. දේශපාලන කෝණයකින් බලන්නත් එපා. මෙතන ඉන්න මෙතන හානියක් වුණොත් හානි වෙන අය බහුතරයක් මගේ ලබ්ධි කියන්නේ ඒ නිසා කියලා ඒ විදිහට ඕනෙන් බලන්නත් එපා. ඔව් මම හිතුවා දැන් මේ තෙල් කාන්දුවෙන් වළක්වා ගන්න මොකද දැනට යොදා ඇති උපක්‍රම? මම දන්න විදිහට ප්‍රසාද් ලංකාවෙත් ওই තෙල් කාන්දුව වගේ වැළැක්වීම සඳහා අවශ්‍ය කරන විශේෂ දැනුම තියෙන කණ්ඩායම් ඉන්නවා. ඒ ඉංජිනේරු තාක්ෂණයේ තියෙනවා. ඒකට සහයෝගය දෙන්න පුළුවන් නාවික හමුදාවේ ශක්තියක් තියෙනවා. ඉතින් මම දන්න විදිහට මේ අද රාත්‍රී ඉඳලා ඒ තෙල් කාන්දු වීම පරිසරයට හානියක් නොවනසේ වළක්වා ගැනීම සඳහා අවශ්‍ය කරන කටයුතු දැන් මොකද මේක දැන් සැලසුම් කරමින් පවතිනවා. තෙල් ප්‍රවාහන නෞකාවක් නෙවෙයි. එතකොට මේ නෞකාවේ තියෙන තෙල් ටික පරිස්සමෙන් වෙනත් විදියකට එළියට ගන්න හෝ මම කියන්නේ ඒ කාරණය අපිට දැන් අපි දැන් නැව ඇදගෙන යන හැදුවානේ දියමට ගැඹුරු මුහුදට. ඒක අසාර්ථක වීම හොඳ නැහැ. දැන් මේ තෙල් කාන්දුව පරිසර හානියට වෙන වළක්වීම අවම කර ගැනීම සඳහා කරන්න පුළුවන් නම් එතකොට මම හිතනවා පරිසරයට වෙන හානිය අපි අවම කරගත්තා. හැබැයි තෙල් කාන්දුව අපිට වළක්ව ගන්න බැරි වුණොත් ඒක මම හිතනවා ටිකක් බරපතල ප්‍රශ්නයක් වෙනවා කියලා. මගේ දැනුම අනුව නෙවෙයි මට දැනට මේ ලැබිලා තියෙන විවිධ විශේෂඥයන්ගේ දැනුම. ඇමතුමා දැන් ඉදිරි දවසකදී ආණ්ඩුව කියයිද බොහෝ දෙනාගේ මතින්ද අපිට මේකත් හරියට කරගන්න බැරි වුණා කියලා? නෑ මම ඒක කියන්නේ නෑ. මම කියන්නේ මේ ආණ්ඩුවට වැරදිච්ච තැන් තියෙනවා නම් ඒ වැරදිච්ච තැන් සම්බන්ධයෙන් ආණ්ඩුවට සහ ආණ්ඩුවේ ඉන්න අපිට ජනතාවට මුහුණ දෙන්න වෙනවා. ඒක ආයෙත් නවත්තන්න බෑනේ. හැබැයි මම කියන්නේ මේ හැම කාරණයකදීම එන කාරණා එක්ක හෙට ආණ්ඩුව පිළවන්න පුළුවන් එක දේශපාලනය කර හිටියොත් එතකොට ප්‍රශ්න විසඳ ගන්න වෙන්නේ නැහැ. කාටද ප්‍රශ්න විසඳ ගන්න බැරි වෙන්නේ? ඔබතුමා කියන්නේ දැන් විපක්ෂයේ චෝදනා එල්ල කර පළියටම ප්‍රශ්න විසඳ ගන්න බැරි වෙන්න බෑ. ජනතාවට දැන් උදාහරණයක් මෙහෙම ගන්න.
කෝවිඩ් සංගතය ආපු ගමන් පාර්ලිමේන්තුවේ හැන්සාඩ් එකේ තියෙනවා විපක්ෂ නායකතුමා කිව්වා පෙකණිල් ගහන්න කියලා. එතකොට වැක්සින් ඇවිල්ලත් නැහැ මොකුත් නැහැ කවුරුත් දන්නේ නැහැ. විපක්ෂ නායකවරයා කියන දේ ඩොනල්ඩ් කරන්න අවශ්‍ය නැහැ නේද? ඩොනල්ඩ් ට්‍රම්ප් ජනාධිපතිතුමා ඇමරිකාවේ කිව්වා පෙකණිල් ගහන්න කියලා. එතුමා පෙකණිල් ගහන්න කියලා කිව්වා. ඒතර මේ පෙකණිල් ගහන්න කියපු විපක්ෂ නායකතුමාව තමයි පසු කාලයක කිව්වේ එයා වැක්සින් එක ගහගෙනත් නැහැ කිව්වා. හැබැයි ඒ බල සමගි ජනපදයේ මහලේකම් ගහගෙන. කිරියල්ල මහත්තයා ගහගෙන. ෆොන්සේක මහත්තයා ගහගෙන. එතකොට ඒක පක්ෂයේ තියෙන මම දන්නේ නැහැ. හැබැයි මුලින්ම වැක්සින් එක කෙනතුරු බලන් ඉන්න එපා පෙකණිල් බීපන් කියලා කිව්වෙත් මේ විපක්ෂ නායකතුමා තමයි. මම කියන්න හදන්නේ කොවිඩ් සම්බන්ධයෙන් වේවා නැව සම්බන්ධයෙන් වේවා කාරණයකදී ඒ සිද්ධියෙන් ඒ ජන කොටසකට වෙන හානිය දිහා බලන්නේ නැතුව අපි දේශපාලන විවිධ කාරණා කියන්න ගියොත් එතකොට ජනතාවට ප්‍රශ්න විසඳගන්න එක පැත්තකින් දාලා වාද කරගෙන ඉන්න වෙනවා. දැන් බලන්න ජනාධිපතිතුමා ජනාධිපති වුණා 2019 නොවැම්බර් නේද? නොවැම්බර් 16. නොවැම්බර් 16. මාස ගාණක් පාර්ලිමේන්තුව තිබුණේ නැහැ. ඒ තමයි පළවෙනි රැල්ල. එතකොට ලංකාව කෝවිඩ් වසංගතය හොඳින්ම පාලනය කරපු කාලය තමයි ඒ. ඒ කියන්නේ පාර්ලිමේන්තුව නැතිව ජනාධිපතිතුමා පමණක් වැඩි හොඳට කරයි කියලා මිනිස්සුන්ට මතයක් කරනවා. ඒ මිනිස්සු කියන්නේ මේ 225 දෙනා නැත්තම් තුන්වෙනි රැල්ලත් හොඳයි. මේ 225 නැත්තම් මෙලහට අනිත් පැත්ත වඩා විසඳිලා. මොකද පාර්ලිමේන්තුව ඇතුලේ හැම ප්‍රශ්නයක්ම අරගෙන වාද විවාද වෙන එක දැක මිනිස්සුන්ට තිත්තලා ඉන්නේ. මිනිස්සුන්ට මං සම්බන්ධයෙන් තියෙන එක ඒ මතේ මේ 225 එකක් තමයි. ඔව් මන්දිව දැන් ඔතෙන්ට ඒ නිසා මිනිස්සුන්ගේ ඔළුවේ පාර්ලිමේන්තු ප්‍රජාතන්ත්‍රවාදයත් එපා. මොකද මුන් හැම ප්‍රශ්නයකටම දේශපාලන කෝණයෙන් රණ්ඩු වෙනවා. ගෝඨාභය රාජපක්ෂ මහත්මයා මේ පාර්ලිමේන්තු 225 නැතුව තනියෙන් පළවෙනි රැල්ල හරියට කරා. අන්න ඒක තමයි නියම ක්‍රමයේ රණවිරුවන්ගේ පාලනය කරගෙන මට්ටමට මිනිස්සු තල්ලු වෙනවා. ඔව් මන්දිව දැන් ඔතෙන්දී දැන් හිටපු අග්‍රාමාත්‍ය සහ එක්සත් ජාතික පක්ෂයේ නායක රනිල් වික්‍රමසිංහ මහත්මයා අත්දැකීම් තියෙන දේශපාලඥයෙක්. ඔහු දැන් ප්‍රකාශ කිහිපයක්ම කරලා කිව්වා මේකේ බලය ගන්න ඕන. මේ කොරෝනා මර්ධනයේ මේ බලය ජනාධිපති ප්‍රමුඛ කැබිනට් මණ්ඩලය ගන්න. රජය ගන්න වගකීම. ඒ කියන්නේ වික්‍රමසිංහ මහත්මයා කියන්නේ ආරක්ෂක අංශවල සහ සෞඛ්‍ය අංශවලටත් වඩා තීරණ දෙන්න එපා ගන්න රජය. රජයට තමයි වගකීමක් තියෙන කියලා. දැන් මේ ප්‍රකාශයට මොකද ආණ්ඩුවේ තියෙන ප්‍රතිචාරය? මම පෞද්ගලිකවම මේ රනිල් වික්‍රමසිංහ මහත්මයාගේ බොහෝ මතවල එකක නැහැ. හැබැයි මේ තුන්වෙනි රැල්ල එනකොට මම හිතනවා දැන් සෞඛ්‍ය අංශයේ බලධාරීන් සමග කැබිනට් මණ්ඩලය මේ බලය අතට ගන්න ඕනේ. හිටපු අගමැතිතුමාගේ කැබිනට් මණ්ඩලය මේ සම්බන්ධයෙන් සියලු තීන්දුව ගන්න ඕනේ සෞඛ්‍ය බලධාරීන් උපදෙස් මත කියන තැනට මම එකගයි. මොකද හේතුව කැබිනට් මණ්ඩලයේ සියලු දෙනාට මේ ගැන දැනුමක් නැහැ. හැබැයි ඒගොල්ලෝ තමයි තීන්දුව ගන්න ඕනේ. රංග කියන විදිහට හරියෝ වැරදියෝ අවසානයේ වගේ කියන්න වෙන්නේ ඒගොල්ලෝ සහ අපිට තමයි. ඒක මේ අපේ account එකට බැර කරන එක නවත්තන්න බෑ. ඒ කියන්නේ මම දැන් කිව්වට කාඩිනල් උන්නාන්සේ මේක බැර කරන එක වැරදි කියලා කාඩිනල් බැර කරන්න ගිය ආණ්ඩුවටනේ. ඒක ආණ්ඩුවට බැර වෙනවා තමයි කතෝලික සභාව ඉස්සරහා පල්ලිය කිව්වන් පස්සේ උක. ඒ නිසා දැන් සෞඛ්‍ය බලධාරීන්ගේ මතය අනුව කැබිනට් මණ්ඩලය මේක තීන්දුව ගන්න. මෙන්න කැබිනට් මණ්ඩලයෙන් ගත යුතුව තිබිච්ච ඒත් ගත්තේ නැති තීන්දුව ඉක්මනින් ගමනින් පවතිනවා මේ පෞද්ගලික සුමානේ. දැන් උදාහරණයක් හැටියට වෙස්ටර්න් ප්‍රොවින්ස් එකේ බස්නාහිර පළාතේනේ මේක වැඩිම තිබුණේ. ඒ නිසා බස්නාහිර පළාතේ නිලධාරීන්ටත් ගැහුවා. ඊට පස්සේ අවුරුදු 60ට වැඩි අයටත් ගැහුවා. අවුරුදු 30ට වැඩි අයටත් ගැහුවා. හැබැයි බදුල්ල අපේ වගේ මුකුත්ම නැහැ. අර අනේ අර සමෘද්ධිය බෙදෙන සමුදු නිලධාරීටත් නැහැ, ග්‍රාම සේවකටත් නැහැ, ප්‍රාලයටත් නැහැ. මෙහි 30ට වැඩි අයත් ගහගෙන. ඒතර කොළඹට කිරි අපිට කැකිලි වගේ සම්බන්ධයෙන්. ඉතින් කොළඹ සමහර තැන්වල හැබැයි දිගින් දිගට අපි කිව්වා මම කිව්වා අඩු ගානේ අර මේ මිනිස්සුන්ට 5000 කියලා දෙන කට්ටිය. දැන් මේ අපි හතරවෙනි පාට 5000 බෙදන්න යනවා. සමෘද්ධි මහත්තයෙක් මැරුණා ගිය මාසේ මේ නාරංගල. මහලිංගම් සමෘද්ධි මහත්තයා නෙළුදන්නේ දැන් ඉස්පිතාලේ ඔක්සිජන් ගහගෙන ඉන්නේ. මං කිව්වා අඩු ගානේ මේ සමෘද්ධි නිලධාරීන්ට, ග්‍රාම නිලධාරීන්ට, ආර්ථික නිලධාරීන්ට කුල්පනිසලට මේක දෙන්න. මං කිව්ව ඇහුවේ නැහැ. ඊපස්සේ මම FB එකේ පෝස්ට් එකක් දැම්මා. ඇමතුමා දැන් අද තීන්දුව කරා ලංකාවේම හැම දිස්ත්‍රික්කෙම දැන් ගහනකොට ඒ දිස්ත්‍රික් වල අවුරුදු 60ක වැඩි කට්ටියටයි
මෙන්න මේ රාජනිලධාරීන්ටයි ගහනවා. ඇමතුමා ඔය කියන්නේ දැනට ආණ්ඩුව පවත්වාගෙන යන ක්‍රමවේදය අසාර්ථකයි කියලා ඔබතුමා ඔය කියන්නේ. ඒ නිසාද අභයාරාමයට වැඩි වරප්‍රසාදයක් දීලා මුල්වටේදී එන්නත් ටික වැඩිපුර දුන්නා කියලා උන්වහන්සේ කියන්නේ. මම දන්නේ නැහැ සිතාරා මම ඒක ගැන මම දැක්කේ සෞඛ්‍ය ඇමතුමිය ඔබතුමියලගේ channel එකේ කරු ප්‍රකාශය විතරයි. සෞඛ්‍ය ඇමතිය ඒ වෙලාවේදී කිව්වේ අභයාරාමයට මිනිස්සුන්ට එන්න කියලා ආණ්ඩුවෙන් කිව්වේ නැත. කවුරුහරි අභයාරාම මිනිස්සු එන්න කියලා එතෙන්ට මිනිස්සු රොක් වෙලා ඉන්න ඉඳ අවසානයේ මන්ත්‍රීතුමා ඔබතුමා දැන් ඒ කාරණාව විතරක් මම කියන්නේ සෞඛ්‍ය ඇමතිය කියපු එක මම දන්නේ නැහැ මොකද මම සෞඛ්‍ය ඇමතිය නෙවෙයි. මම සෞඛ්‍ය ඇමතිතුමිය ඔබතුමාගේ channel එකේ කිව්වා ඇවිල්ලා අපි එන්න කිව්වේ නෑ අභයාරාමයේ මිනිස්සුන්ට. මිනිස්සු එතෙන්ට ගිහිල්ලා තිබුණා පස්සේ ආරංචි වුණා මෙතෙන්ට ගියා කියලා. ඒකින්ද මම අපි එතන වැක්සින් එක කරියා කියලා. දැන් අදේ හාමුදුරුවෝ මම දැක්ක වෙන channel එකක කියනවා උන්වහන්සේට මරණ තර්ජන ලිපිකුත් වල දෙන කරුවාර කියලා මම දැක්ක වෙන channel එකක කියනවා. මම කියන්න ගියේ සිතාර ආණ්ඩුව ෆේල් කියන එක නෙවෙයි. මම කියන්න යන්නේ ආණ්ඩුවට වැරදිත් තැන් තිබුණා නම් තුන්වෙනි රැල්ල මෙහෙම වෙන්නේ නැහැ නේ. ඒ ආණ්ඩුව වැරදිත් තැන් තියෙනවා. ඒ එක වැරදි තැනක් තමයි ආණ්ඩුව බස්නාහිර පළාතේ අර ආසාදිත වැඩි නිසා අවුරුදු 60ට වැඩි කට්ටියට ගහන වෙලාවෙම වෙන දිස්ත්‍රික්කවලත් අවුරුදු 60 කට්ටියට නෙමෙයි අර ජනතාවත් එක්ක ගැවසෙර නිලධාරීන් ටිකට ගැහුවා නම් ඒගොල්ලෝ තමයි ඒ දැන් මේ වෙලාවෙත් හැම ගමකම සිතාර මේ කවුරු දරිද්‍ර හැම ගමකම කොවිඩ් කොමිටුවක් හදලා තියෙනවා වසමකම. සමහර ඒ වසන් වල ඒ කොවිඩ් කමිටුව සතිය රැස් වෙනවා. දැන් ඒ කොවිඩ් කමිටුව රැස් වෙන්න බැරි නිසා Zoom එකෙන් රැස් වෙනවා. ඇමතුමා දැන් නිරෝධායන වෙනකට බඩු ගරන් යන එක ඒක සමහර තැන් සිද්ධ වෙනවා. මම මේ කියන්න හදන්නේ අර නිලධාරීන්ට ශක්තියක් වෙන්න තිබා මානසික වශයෙන් මේ වැක්සින් ඇමතුමා ඉතින් ඔය ටික කරන්නනේ අපි ඔබතුමාලා පාර්ලිමේන්තුවේ ඇරියේ. දැන් ඉතින් මෙහෙම ඇවිල්ලා ඔහොම කියනකොට අනේ මම කිව්වේ දැන් සමහර වෙලාවල් වලට අර පළවෙනි සහ දෙවෙනි රැල්ල කළමනාකරණය කිරීමේදී දේශපාලන බලධාරීන්ටත් වඩා සෞඛ්‍ය බලධාරීන්ටත් වඩා අපි අපේ රණවිරුවන්ගේ ශක්තිය පාවිච්චි කරපු නිසා තුන්වෙනි රැල්ල එනකොට ගමේ ඉන්න දේශපාලන නිලධාරීන් මම කියන්නේ අර මේ කොවිඩ් සංකේතය අරගෙන පිස්සු කෙලින අය නෙවෙයි. නමුත් ගමේ මේ වැඩේ මිනිස්සු අතර ගිහිල්ලා කොරෝනා වසංගතයේ බෝ වෙන හැටි ආසාදිතයෝ ඉන්නවා බේරගන්නට කියන්නේ නිලධාරීන් ටික ආණ්ඩුවට ඒ අයට වැක්සින් එක දෙන්න තිබුණේ මම කියන්නේ බස්නාහිර පළාතේ 60ට වැඩි කට්ටියට ගහන වෙලාවේ. කවුද තීරණ ගත්තේ නැත්තේ එතකොට? මේ ආණ්ඩුව තමයි. මම කියන ආණ්ඩුව ඇතුළේ ඉඳලා මම කියන ඒ තීන්දුව ප්‍රමාද වෙලාව දැන්ගත් එක හොඳයි. හැබැයි ඒ තීන්දුව ආණ්ඩුව බස්නාහිර පළාතේ අර වයස 60ට කට්ටියට ගහන වෙලාවේ දීලා තිබුණා නම් ඊට වඩා හොඳයි කියලා මම කියන්නේ. එවැනිම ප්‍රමාද වීමක් රට ලොක්ඩවුන් කිරීම සම්බන්ධයෙන් උත් ආණ්ඩුව පාර්ශ්වයෙන් වුණා කියලා චෝදනාවක් එල්ල කරොත්. ඔව් මම කියන්නේ ආණ්ඩුවේ ලොක්ඩවුන් එක සම්බන්ධයෙන් නම් රංග ලෝකේ මත දෙකක් තියෙනවා. ලෝකේ සමහර බලධාරීන් කියන්නේ ටෝටල් ලොක්ඩවුන් එක තමයි හරි කියලා. සමහර බලධාරීන් දැන් කියනවා නෑ පාෂල් ලොක්ඩවුන් තමයි හරි කියලා. දැන් මේ ඉංගලන්තේ මේ වෙලාවේ ලොකු වාදයක්. මොකද දැන් මේ ඉංගලන්තේ බොහොම හොඳින් දැන් කළමනාකරණය කරගෙන 21 වෙනිදාට ඉංගලන්තයේ ජූනි මාසේ රට විවෘත කරන්න සූදානම්. ඇමතුමා හැබැයි ලෝකේ බොහෝ රටවල් කියනවා එන්නත් කරන්නේ සාර්ථකව කරපු නිසා අද යයිට ලෝකේ බොහෝ රටවල් අරින්න පුළුවන් වුණා කියලා. හැබැයි එහි ඉන්න NHS එකේ කියන්නේ අපේ රටට බොහොම සමාන නැෂනල් හෙල්ත් සර්විස් එකක් තියෙනවා ඉංගලන්තේ. ඒකේ හිටපු බලධාරියා දැන් එළියට ගිහිල්ලා කියනවා 21 වෙනිදාට ඔය කිව්වට රට ඉවර කරන්න බැරි වේවි. මේ අගමැතිතුමාට කිසිම අවබෝධයක් නැහැ මේ ඉන්දියන් අර මොකද්ද ස්ට්‍රේන් එක සම්බන්ධයෙන්. ඒ නිසා මේ එන්නත්කරණය පිළිබඳවත් එතුමා හිතන විදිහ නෙවෙයි වෙන්නේ. ඒකින්ද 21 ගන්න බැරි වෙයි. ජොන්සන් අගමැතිතුමා කියනවා මම විවෘත කළා මම කිම් බාර ගන්නවා. ඔව්. ඉතින් මම කියන්න හදන්නේ අර ලොක්ඩවුන් එක ගැන. ටෝටල් ලොක්ඩවුන් එක තමයි හරි ක්‍රමය. නෑ පාෂල් ලොක්ඩවුන් තමයි හරි ක්‍රමය කියලා කියන මත දෙකක් ලෝකේ පුරා රටවල් වල සිද්ධ වෙනවා. ඉතින් සමහර රටවල් වල ටෝටල් ලොක්ඩවුන් එක හරි ගියා. සමහර රටවල් වල ටෝටල් ලොක්ඩවුන් හරි ගියේ නෑ. ඇමතුමා දැන් සමහර ලොක්ඩවුන් එක පාෂල් ලොක්ඩවුන් එක හරි ගියා. හරි කියන්නේ දැන් ලංකාවේ දැන් මේ තියෙන්නේ පාෂල් ලොක්ඩවුන් එක. ඒක අපිට හරියන්නේ නැහැ මම සංචරණ සීමානේ සංචරණ සීමා කියන වචනේ මම හඳුන්වන්නේ මගේ භාෂාවෙන් මේක ලොක්ඩවුන් එකක් තමයි. හැබැයි පාෂල් ලොක්ඩවුන් එක. හැබැයි දැන් මේ පාෂල් ලොක්ඩවුන් එක පටන් ගත්තට වඩා ටිකක් ටෝටල් ලොක්ඩවුන් එකක් දක්වා යමින් පවතිනවා. මොකද දැන් මට පේනවා අර පළවෙනි රැල්ලේදී වුණා වගේ දැන් මට පේනවා සමහර ගම් වලට චූන් පාන් එක යනවා. සමහර ගම් වලට එළවලු ලොරි යනවා. මම දැක්ක අපේ මම දැන් කොළඹ ඉන්නේ මත්තකොඩ ප්‍රදේශයේ මම දැක්ක දැන් අද උදේ වරුවේ 3 wheel එක පොල් එළවලු අරගෙන කට්ටිය අරගෙන යනවා.
එතකොට විකුණන්න. එතකොට ඒ පළවෙනි රැල්ල අපි දැක්ක දේවල්. එතකොට ඒ නිසා මේක පාර්ෂල් ලොක්ඩවුන් එකට පටන් ගත්තට දැන් ප්‍රායෝගිකව 31 හරිනවයි කියලා 7ට කල් දැම්මා 7යි 17ට කල් දැම්මා ඉඳලා දැන් හැසිරීම රටාවෙන්ම ගම්වල නම් මේක කෙමෙන් ටෝටල් ලොක්ඩවුන් එක බවට පරිවර්තනය පවතිනවා. නගරයේ ගත්තොත් නගරේ බැංකු ටික අරින්න නම් බැංකු නිලධාරීන් එන්න ඕනේ. නැත්නම් බැංකු ටික අරින්න බෑ. බැංකු නිලධාරීන් එන්න ඕනේ වාහනවල ආවම සමහර වෙලාවට ප්‍රශ්නයක් ඇති වෙන්න තියෙනවා. ඒ නිසා ඒ අපිට පුළුවන් නම් මේ සියලු දැන් වැක්සිනේෂන් එක දෙනකොට බලන්න අර Zoom එකෙන් වෙලාව අරගෙන ඔන්ලයින් වෙලාව අරගෙන යන තැන්වල සාර්ථකයි. දැන් බිලිපිටිය වගේ ඈත පිට ප්‍රදේශයේ ප්‍රාදේශීය කම්තුව බලන්නකො ඒකට ලස්සන. ඔව් මම කියනවා අතන සම්බන්ධයි. මොකද දැන් ලක්ෂ 140ක් පමණ ඉන්නවා එන්නත් කරණය කළ යුතු. එතකොට දැන් අපි දන්නවා සමහර ප්‍රදේශවල එන්නත් ලැබෙන සීමිත ප්‍රමාණයක් 2500ක් ලැබෙනවා නම් ඒ ග්‍රාම සේවා සභාවට 3000ක් වගේ මිනිස්සු වෙනවා. දැන් මේක මොකද එකවර ලක්ෂ 140ට දෙන්න පුළුවන් නම් අර දවසට ඡන්දේ දානවා වගේ මේක ගැටලුවක් වෙන්නේ. නමුත් එන්නත් එන ක්‍රමයක් තියෙනවා ඉන්දියාවෙන් ප්‍රශ්නයක් තියෙනවා. ඒතකොට එන්නත් එන විදිහ තමයි දෙන්නේ. ඒතකොට මේ සීමිත ප්‍රමාණයට පොරකෑමක් තියෙන්නේ. එතෙන්දි මම හිතන්නේ රජයේ නිලධාරීනුයි වෘත්තීය සමිතිය හැමෝම වගේ දැඩි උනන්දුවක් දක්වන. කවුරුත් කැමති මේ එන්නත ගන්න. ඒතකොට මේක කල්පනාකරණය කරගන්න ඇයි අමාරු? ඒකට වැඩිපුරක් හදන්න පුළුවන් නේ. ඔව් මම හිතන්නේ ඒකට දේශපාලන අතරින් තියෙන හොඳ නැහැ. දැන් මම දැක්කා නලින් බණ්ඩාර මන්තුමා කියනවා මේ ආණ්ඩුවේ මන්ත්‍රීවරු හෙන්චයි ඔක්කොම ගහගෙන කියලා. මගේ මව අවුරුදු 87 වයස. එතුමියට දැන් අර පළවෙනි එන්නත දුන්නා අර මේ ඇස්ට්‍රාසෙනිකා. ඔව්. දැන් මම තාම මැදිහත් වෙලා එතුමියට දෙවෙනි එන්නත මගේ අම්මගලා ගන්න උත්සාහයක් දරලා නැහැ. සාමාන්‍ය ක්‍රමයකට මම කිව්වා අම්මට නංගිලා ගෙදර ඉන්න කොළඹ ඒ දින කාට යන්න. අපි දැක්ක සමහර ඇමතිවරුන්ගේ මේ මගේ භාර්යාව මගෙන් අහුවා ගෙදර මම පළවෙනි එන්දර ගහන යනකොට මම ඔයාගේ නෝනා මාත් එන්න මම කොහොනේ අපිට පාර්ලිමේන්තුවෙන් කියලා නෝනාක් එන්න කියලා. පස්සේ මේ සිනෝෆෑම් එක ආවන් පස්සේ යා අර මොකක්ද අර ඔන්ලයින් එකෙන් ගිහලා බුක් කරගෙන තමයි යා ගහගත්තේ. ඇමතුමා ඉතින් අපර දැන් එහෙම අර මිනිස්සුන්ට මතයක් කරලා තිබුණාට මේ දේශපාලඥයෝ ආණ්ඩුවේ ඉන්න මුන් තමයි ඔක්කොම ගහගන්න කියලා එහෙම එකකුත් නැහැ. දැන් අපේ නෝන්ලා අම්මලා ගහගෙන නැහැ දෙවෙනි එක. ඇමතුමා හැබැයි මේ එන්න හැබැයි ඒ දෙවනි එන්නත ගැන මොකද අර ඇස්ට්‍රාසෙනික අපිට ගහපු දෙවනි එන්නත ඒකේ දෙවනි එන්නත ගැන ප්‍රශ්නයක් තියෙනවනේ. මොකද ඉන්දියාව ඒ දෙවනි එන්නත එවන්න පුරුදු නැහැ. ඉන්දියාවට දෙක විුවේ නැහැ. ඒ නිසා ඒ දෙවනි එන්නත එන්නත් ඇමරිකාවෙන් ලබා ගන්න සාකච්ඡා කරනවා. දැන් අපි දැන් අද මම දැක්කා මහාචාර්ය ජනජයසුන් මැතිතුමා කියනවා ඒ ලක්ෂ 6 දැන් ඉන්දියාවෙන් ලැබෙන්නේ නැහැ. ඒක නිෂ්පාදනය කරන වෙන රටවල් වලට කතා කරලා ඒ රට උනුත් උත්තරයක් හරියට නැහැ. දැන් ඒක නිෂ්පාදනය කරන පෞද්ගලික ආයතන තියෙනවා. ඒ ආයතන වල නියෝජිතයන් සාකච්ඡාවක් කරාය. ඒ සාකච්ඡාවෙන් පස්සේ එතුමා කියනවා සමහර ඒ නියෝජිතයන් ගැන ඒ අවශ්‍ය කරන ඩිපෙන්ඩ් එක ඉල්ලුවම සමහර අය ඇත්තටම බිස්නස් එක මේ එන්නත් නෙමෙයි බිස්නස් එක කාගෝ. එහෙම නැත්නම් වෙන මොකක් හරි. ඉතින් ඒ වයිට කතනට දෙන්න බෑනේ. මොකද මේක එන්නතක් කියන්නේ මේ අංග ඇතුළට ගහන එකක් නේ. ඉතින් අර ඇස්ට්‍රාසෙනිකාගේ දෙවනි එන්නත පිළිබඳව ප්‍රශ්නයක් තියෙනවා. මොකද ඒක දෙවෙනි එන්නත දැන් ඉක්මනට ගහන්න ඕනේ. නැත්නම් අර පළවෙනි එන්නතේ කාලය යනවා. තව සුමාන 16යිද කොහොමද පළවෙනි එන්නතේ? මාස 4ක් වගේ. මාස කාලයක් තියෙන. එතකොට දැන් මම දන්නේ මගේ අම්මගේ පළවෙනි එන්නතේ කාලය 16 වෙනිදා ඉවරයි. ඒක මම දන්නේ දැන් එයාට දෙවෙනි එන්නත සමහර කට්ටිය කියන කොක්ටේල් ගහන්න පුළුවන්ලු. සමහර දේශ විශේෂඥයෝ කියන නෑ එහෙම මාරු කරලා ගහන්න බෑ. ඉතින් දැන් ඊළඟට දැන් සමහර එන්නත් ගැන මේ දවස්වල වාදයක් යනවනේ. සමහර එන්නත් එකක් ඇති. හැබැයි මම නීතිඥයෙක් මම කියවන එකේ මට එකක් ඇති කියලා තාම අහුවෙලා තියෙන අර ඉංගලන්තේ ගහන එක විතරයි. ලංකාවේ ගහන ඒවා එකක් ඇති කියලා මට අහුවෙලා නැහැ තාම කොහෙද. සමාවෙන්න මන්ත්‍රීතුමා ඔය ප්‍රශ්නේ තමයි දැන් මම මේ මතු කරන්න හදන්නේ. කියන්නේ දැන් ඔබතුමා ඔය කියන කාරණාව හරි ලොක්ඩවුන් එක ප්‍රමාද වීම ඒක තාර්කිකයි කියන්න පුළුවන්. වෛරසය ව්‍යාප්ත වීම පාලනය පිළිබඳව තාර්කික මතයක් ගොඩනගන්න පුළුවන්. නමුත් එන්නත් කරණය සම්බන්ධයෙන් පැහැදිලි වැඩපිළිවෙලක් කළමනාකරණය කිරීමේ හැකියාවක් තිබිය යුතුයි රජයකට. නමුත් එයත් හරියට කරගන්න බැරි වුණා නම් මේ වැඩපිළිවෙල අසාර්ථකයි නේද? ඔව් මම හිතන්නේ රංග එතන මම කියන්න තියෙන්නේ ඔබතුමා 50%ක් හරි 50%ක් හරි නෑ. මම පිළිගන්නවා ඔව් මීට වඩා එන්නත් කරණය ක්‍රමවත් කරන්න තිබුණා. හැබැයි අනිත් පැත්තට මම දකිනවා අවුරුදු 60ට වැඩි කට්ටිය වැඩියෙන් ආශාදනය වෙන පළාතක් තෝරගෙන ඒ අයට එන්නත ලබා දීම ඊළඟට යම් තැන්වල ප්‍රශ්න මතුවුණත් යම් ක්‍රමයක් අනුව කාලසටහනක් අනුව එන්නත ලබා දීමේ කටයුතු කිරීම ඊළඟට දැන් ප්‍රමාද වෙලා හෝ වෙනත්
ස්නාහිර පළාතෙන් පිට අවශ්‍යම කරන නිලධාරීන්ට සෞඛ්‍ය සේවන ලබා දීමේ කාරණයට ආණ්ඩුව අවතීර්ණ වෙලා තිබෙනවා. මම හිතන්නේ ආණ්ඩුවේ ටාගට් එකේ විය යුත්තේ දැන් මේ අවුරුදු ඉවර වෙන්න ඉස්සෙල්ලා 66 60ක් 65ක් අතර ප්‍රමාණයකට එන්නත ලබා දීමන ටාගට් 100%ක්ම දෙන්න බැරි වේවි. ලෝක කොහෙත්ම දීලත් නැහැ තාම. ආණ්ඩුවට පුළුවන් නම් 60 සහ 65 අතර සීමාවට එන්නත් කර ලබා දීමේ ක්‍රමයකට යන්න දැන්ට තියෙන ඕඩර්ස් එක දිහා බැලුවම දැන් අලුතෙන්ම ඊයේ චීනෙන් දැන්ට ලංකාවට ගෙන එන්න තව එන්නතක් WHO එක අනුමත කරා හදිසියම නම් දෙන්න කමක් නැහැ කියලා. දැන් අද මේ වෙනකොට ඒ එන්නත ලංකාවේ නිෂ්පාදනය කරන්න පුළුවන් තත්ත්වයක් තියෙනවා කියලා අද මම දැක්ක අපේ රාජ්‍ය ඇමතුමා කියනවා. ඉතින් එවැනි තත්ත්වයකට ගියොත් මම හිතනවා අපිට යන්න පුළුවන්. ඔව් ඔබතුමා කියන 150ක් හරි ඇත්ත මේ එන්නත් කිරීමේ ක්‍රියාවලිය මීට වඩා ක්‍රමවත් විදිහට තිබුණා. 50ක් වැරදි තැන තමයි මම එකක වෙන්නේ නැති තැන තමයි නැවත අපේ රටට යාබද බොහෝ රටවල්ලා සංසන්දනය කරනකොට අපේ රට එන්නත් කරන ක්‍රියාවලියත් ඒ රටවල් එක්ක සාපේක්ෂව හොඳ තැනක තියෙනවා. තියෙනවා. හැබැයි අපේ රටේ තියෙන සම්පත් අපේ රටේ තියෙන මොකද කියන්නේ නිදහස් සෞඛ්‍ය සේවය ඒ නෙට්වර්ක් එක තිබිච්ච රටකනේ අපි. ඒ නෙට්වර්ක් එක හරහා මීට වඩා ඒක කළ හැකිව තිබුණා. ඇමතුමා දැන් එන්නත් ගෙන්වීම සම්බන්ධයෙන් රජයට අදත් විපක්ෂයෙන් දැඩි චෝදනා නගනවා. බංග්ලාදේශයට ඩොලර් 5ට දෙන එක් මාත්‍රාවක් අපි ඩොලර් 15ට ඩොලර් 10ට දෙන මාත්‍රාවක් අපි ඩොලර් 15ට ගෙන්නනවා. ඒතර මේකේ ඉතුරු ඩොලර් 5 කාගේ සාක්කුවටද යන්නේ? ඒවා හොංකොං පැත්තේ බැංකුවකට තමයි යන්නේ. මෙහෙම ඍජුවම චෝදනා කරනවා. හරි එන්නත් ටික හරියටම අපේ රටේ සියලුම ජනතාවට දෙන්නේ නැහනේ. දෙන්න බැරි වයස් සීමාවක් ටිකකුත් වෛද්‍ය අංශයෙන් නිර්දේශ කරලා තියෙන හින්දා ලක්ෂ 130ක් 150ක් විතරනේ දැනට අවශ්‍යනේ. මේ ටිකවත් හරියට ගෙන්න ගන්න බැරුවනේ මේ රජයේ මේ තරම් දේවල් කියන්නේ. මම ඔය එන්නත් පිළිබඳව මිලදී ගැනීමේදී එන්නත් වල මිල යන ආදී කාරණා මම දන්නේ නැහැ. මම නොදැනවට යන කැමති නැහැ. හැබැයි මම මේ කාරණේ ඍජුවම කියන්න කැමතියි. කොරෝනා පාවිච්චි කරලා කොරෝනා වසංගතය මේ රෝගය පාවිච්චි කරලා මොකෙක් හරි සල්ලි හම්බ කරනවා නම් ඌට ඔළුවේ ඉඳලා පය දක්වාම හොරි දාන්න මේ ආත්මෙ. ඕජස් ගන්න හොරි දාන්න. මොකද බිස්නස් කරන්න පුළුවන්. බිස්නස් කරන බිස්නස් කාර්යය වැඩක් නේ. හැබැයි කොරෝනා පාවිච්චි කරලා එන්නතෙන් හරි PCR එකෙන් හරි ඇන්ටිජන් එකෙන් හරි අර මොකක්ද අර මේ මොනවද අර සෙන්ටර්ස් හදන්නේ නිරෝධායන මධ්‍යස්ථාන වලට කැම දීමෙන් හරි ඒවා හැදීමෙන් හරි මන්ත්‍රීතුමා ඔබතුමා ඔය මොකක් කිසියම් හරි මොකියක් හරි ලොකු තැන පැල්ලහට මෙහෙම කරනවා නම් හොරි දාන්න. මොකද මේක අන්තිම පවක් නේ. එහෙම කරා කියලා ආරංචියක් තියෙනවා. දැන් මේ මට සිතාර කියනවා බංග්ලාදේශයේ ඩොලර් 5ට ගත්තා මේ 10යි. මම දන්නේ නැහැ ඒක. මම ඒ අංශ දන්නේ නැති නිසා. දැන් බංග්ලාදේශයට 10ට දෙනවා අපි 15ට ගෙන්නනවා. මම දන්නේ නැහැ ඒක ඇත්ත කතන්දරේ. එහෙම වුණාද නේද ඔබතුමා PCR ඇන්ටිජන් ඒවත් ගැන සඳහන් කරපු නිසා. හැබැයි මම කියන්නේ මේ මිනිස්සු මැරෙන රෝගය විකුණාගෙන කණ එකෙක් ඉන්නවනම් ඌ මොකා හරි කමක් නැහැ. උට සාප වෙන්න ඕනේ. මට කියන්න පුළුවන් මොකද මම ජීවිතේට මුදල් වංචා කරපු එකෙක් නෙවෙයි. ඔබතුමා නිකන් මොකක් හරි දැනගෙන කියනවා වගේ. නෑ මට මම මේ Facebook වල අර මේ එන ඒවා වැඩි ගණන් ගන්නේ නෑ. හැබැයි ඉතින් ජාතික රූපවාහිනියට ඇවිල්ලා සිතාර වගේ කෙනෙක් මගේ ප්‍රශ්නේ අහනකොට මට ඒක ගැන අවධානය යොමු කරන්න හිතනනේ වැඩියෙන්. එතකොට ඒක සිතාර අහන්නේ මේ නිකන් නෙවෙයි මේ ජනතාවගේ පැත්තෙන් එන චෝදනාවක් නේ අහන්නේ. එතකොට ඒක මේක මහජන දිනේ. මහජන දිනේ. මහජන දිනේනේ. ඉතින් මහජන දිනේ මහජන විදිහට ඇහුවම ඒක වදිනවා පපුවට එනවා වගේ. ඔබතුමාට විශ්වාසයෙන් කියන්න බැරිද ආණ්ඩුවේ එහෙම දෙයක් වෙන්නේ නැහැ කියලා? විශ්වාසයෙන් මේ ආණ්ඩුවේ එහෙම දෙයක් වෙනවා කියලා මට මාටු වුණොත් මම හෙට දිනේ මේ ආණ්ඩුවෙන් යනවා එළියට. ඔව්. හරිද? මම කියන්නේ හැබැයි එහෙම දෙයක් අපිට හංගලා හරි කවුරු කරනවා නම් මම කියන්නේ මේ ඒ කාට හෝ එකියට. මහත්තයා කියන්න බෑනේ උට. මහත්මිය කියන්නත් බෑනේ එකිට. එතකොට ඔළුවේ ඉඳලා පතුලට දක්වා හොරි ගහන්න ඕනේ ඕජස් ගලන්න. ඒ ප්‍රසාද අහන්නේ මං හිතන්නේ ධර්ම වේදනීය කර්මය. මොකා හරි ගම. මොකද මේ WHO සංවිධානය කියලා තියෙනවා මේ එන්නතනම් ආණ්ඩුවම කරන්න ඕනේ කියලා. ඒකයි එහෙම කියලා තියෙන්නේ. ඔව් චීන තානාපති කාර්යාලයෙන් ඔක පැහැදිලි කිරීමක් කරා. ඒක මන්ත්‍රීතුමා දන්නවද? ඔය එන්නත සම්බන්ධව. මම ඔය උත්තර දෙන්න ගියේ නැත්නම් මේ අනිත් ඒවාට මම කිව්වනේ 50ක් මෙහෙමයි කියලා. මේකේ මම දන්නේ නැහැ බංග්ලාදේශයට 10ට දීලා 15ට ගත්තා නම් ගත්තේ ඇයි මොකද හේතුව දන්නේ නැහැ. ඉතින් මට ඒකට උත්තර දෙන්න බෑ. මම කියන්නේ එතන වරදක් වෙලා නැත්තම් ඒක උදෙස් ගලන්න ඕනේ නෑනේ. මම කියන්නේ කවුරු හරි කෙනෙක් එන්නතෙන් හෝ
PCR PCR එකෙන් හෝ Antigen ඇන්ටිජන් එකෙන් හෝ එහෙම නැත්නම් අර මොකද ඒකට කියන්නේ නිරෝධාන නිරෝධාන මධ්‍යස්ථාන මධ්‍යස්ථාන. හදලා හෝ ඒවට කැම දීලා හරි එක එක කොන්ත්‍රාත් නෙවා ඒ වගේ ගසා කනවා නම් නිකන් දෙන්නත් බෑ ගසා කනවා නම් මං කියන්නේ අරක තමයි විය යුත්තේ අපි බුද්ධ ප්‍රති කියලා තියෙන ditthi dharma වේදියේ කර්මනේ. ඇමතුමා ඔය කියපු ක්‍රමවේද වෙනම කියලාත් නිකන් පොඩි ඉඟියක්ද මේ තියෙන්නේ? නෑ මට මම සාමාන්‍යයෙන් සමාජ වෙබ් අඩවිවල ගණන් ගන්න මොකද සමාජ මේකේ කියන සමහර ඒවා මම කිව්වේ පෝට් සිටි එක හදන්න නම් සීගිරි ගලම කඩන්න ඕනේ කියලා කට්ටියත් ඉන්නවා මේකේ. හරි? හැබැයි ඉන් එහාට දැන් මේ කාරණයක් දැන් සමහර මාධ්‍ය ආයතන තියෙනවා මම දැන් අදත් බැලුවා බලන්න හිතෙන්නේ නෑ. මොකද මේ සියඹල ගෙනල්ලාම නෑ. දැන් ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ජනාධිපති වුණායින් පස්සේ එතුමාගේ කාර්ය මණ්ඩලය 2250ට අඩු කරා. ගෝඨාභය මහත්මයා ජනාධිපති වුණායින් පස්සේ අමාත්‍යාංශ වල ෆොටෝෂොප් නැහැ. රාජ්‍ය ලාංඡන විතරයි එයාගේ මිතුරු ගහන්නෙත් නැහැ. ගෝඨාභය මහත්මයා ජනාධිපති වුණායින් පස්සේ එයාගේ වාහනේ යන්නේ 4යි නැත්තම් 5යි. දැන් මිනිස්සු කියන්නේ එයාගේ 4යි නැත්තම් 5යි කියලා වැඩක් නැහැ නේ. එයාගේ යටේ නිලධාරීන් 25 දාගෙන යනවනේ වාහන. මං කියන්නේ කාටවත් හිතෙන්නේ නැහැ යකෝ මේ මිනිහා ජනාධිපති මන්දිරේ පදිංචිත් නැහැ. තාම මිනිහානේ ගෙදර ඉන්නේ. ඒ වුණසර් පොඩි. හැබැයි ඒ පොඩි දේවත් මීට ඉස්සෙල්ලා රාජ්‍ය නායකයෝ කරේ නැහැ. මීට ඉස්සෙල්ලා හැම රාජ්‍ය නායකයම ඕනම පක්ෂයක 25යි 30යි මේ යාන වාහන. රාජ්‍ය ලාංඡන විතරයි ගහන එක කිව්වේ නැහැ. තමන්ගේ කාර්යව දේශපදේශ තීරණ කරේ නැහැ. මේ මිනිස්සු එහෙම පොඩි සිස්ටම් චේන්ජ් එකකට යනවා. අමුතුයි. මිනිහා මේ මිනිස්සු පිටරට යනකොට VIP ලවුන්ජ් එකේ යන්නේ නැහැ. ඒ පොඩි තමයි දැන් සමහරට පේන්නේ. නමුත් මේ පොඩි දේවල් පවා මෙතෙක්කල් රටේ වුණේ නැහැ. හැබැයි එහෙම මිනිහටත් සීමලාවත් ගණන් නැහැ කියලා සමහර සමාජ විද්‍යාවට ගහන්නේ. නැවතත් ඔබ මහජන දිනය සමග අපි ආණ්ඩු පක්ෂයේ නියෝජ්‍ය ප්‍රධාන සංවිධායකතුමා ඩිලන් පෙරේරා මන්ත්‍රීතුමා එක්ක කතා බහ කරමින් හිටියේ. දැන් අර ඔබතුමා කිව්වා වගේ මේ පොඩි හොඳ දේවල් ජනතාවට දැනෙන්නේ නැහැ කියලා. අර විරාමයට යන්න කලින් මම ඇහුවේ ඔබතුමාගෙන් ඒකයි. ලොකු චිත්‍රයක් පෙන්නලා පොඩි දේවල් වලින් ජනතාව සෑහීමකටපත් වෙයිද? පරිසරය පිළිබඳව ආණ්ඩුවට තියෙන චෝදනාව. පොහොර ටික තියෙනවා කියලා නොදෙන එකේ ආණ්ඩුවට තියෙන චෝදනාව. තාමත් එන්නත් ටිකෙන් භාගයක්වත් හරියට දී ගන්න බැරි වෙච්ච චෝදනා. මේ හැම එකක්ම එකතු වෙනකොට ජනතාවගේ අර 69 කැමැත්ත අඩු වෙගෙන යන්නේ මේ දැන් මන්ත්‍රීතුමා මේ යන්නේ. නෑ මම හිතන සිතාරා මේ ඔය කියන හැම චෝදනාවම ආණ්ඩුවට එන්න ඕනේ. මොකද ආණ්ඩුවනේ ආණ්ඩු කරන්නේ. ඒ වෙන්නත් ඕනේ. ඒවට ආණ්ඩු පිළිතුරු දෙන්නත් ඕනේ. ඉතින් ඒව සමහර කාරණා වල උදාහරණයකට දැන් ඔය ඉස්සර ඔය ඔබතුමිය හපු එන්නත් පිළිබඳව මම කිව්වේ එහෙම එකක් වෙනවා නම් ඒක වැරදි. චීන තානාපතිතුමත් මම හිතන ළඟදී ප්‍රකාශයක් කළා තිබුණා මම හිතන්නේ එහෙම එකක් වෙලා නැහැ කියලා. මම කිව්වා එහෙම වෙලා තියෙනවා නම් එහෙම වැරදි. හැබැයි ඒකම දැන් කියන්න ඕනේ පොහොර. දැන් පොහොර කතන්දරයේදී මම දිගින් දිග ආණ්ඩු පක්ෂයේ මන්ත්‍රී කණ්ඩායම රැස්වීමේදී මමත් කතා කරා. අපි කිව්වේ රසායනික පොහොර වෙනුවට කාබනික පොහොර භාවිත ඉතාම හොඳයි වෙන්න එපයි. වහන කන්නේ. හැබැයි ඒක කරන්න ඕනේ සැලැස්මක් සහ ක්‍රමයක් අනුව. නැත්නම් තාම හොඳ පරමාර්ථයක් ඇතුව හොඳ වැඩක් කරන්න ගියාම සැලැස්මක් නැතුව මිනිස්සු හිතනවා කාබනික පොහොර වලට වඩා රසායනික පොහොර තියෙන එක හොඳයි කියලා. ඒ මට්ටමට යනවා. අයි මේ තීන්දුව හින්දා ඇති වෙන ප්‍රශ්න ටිකත් එක්ක. දැන් උදාහරණයකට ගන්න දැන් මම නියෝජනය කරන්නේ එළවලු සහ තේ වැඩිම වගා කරන දිස්ත්‍රික්කයක්. දැන් තේ වලට කාබනික මේ පොහොර දාලා තේ වවන එකට මිනිස්සු උරු කරන්න බෑ ලේසියෙන් පැය 24. ඒකට අර අවශ්‍ය කරන රසායනික පොහොර අවශ්‍යමයි. අනිත් එක තේ වලට රසායනික පොහොර මිශ්‍ර වෙලා කියලා එහෙම ලොකු කතන්දරයක්වත් නැහැ. දැන් වසර 115ක් පමණ රසායනික පොහොර භාවිතා කළා තමයි මන්ත්‍රීතුමා තේ නිෂ්පාදනය වෙන්නේ. මේක අපනයන වෙලද පොළ. ආණ්ඩු පක්ෂයේ රැසිබිලි කිව්වා ඕක ආදර්ශයක් හැටියට වීගොවියගේ හැමතැනම නෙමෙයි පළාත් කීපයක පටන් ගන්න කරමු. හැබැයි තේ ගොවියට නම් මේක නවත්තන්න. වහාම රසායනික පොහොර ටික දෙන්න කියලා. ඒ දැන් ආණ්ඩුව අපරාධ කියන්න බෑ. ඊට පස්සේ එදාම කැබිනට් මණ්ඩල රැස්වීමේදී මම විතරක් නෙමෙයි මේකට සටන් කරා ගාල්ල දිස්ත්‍රික්කයේ සමහර මන්ත්‍රීවරු, බදුල්ල දිස්ත්‍රික්කයේ මන්ත්‍රීවරු, අපේ ආණ්ඩු පක්ෂ කණ්ඩායම ඇතුලේ අනුරාධපුර දිස්ත්‍රික්කයේ මන්ත්‍රීවරු එහෙම ඒ අනුව දැනට තේ ගොවියාට අවශ්‍ය කරන රසායනික පොහොර ටිකත් එළවලු ගොවියට ලබා දෙනවා. දැනට ආණ්ඩුව තීන්දුව කළා තියෙන්නේ වී ගොවියට අවශ්‍ය කරන කාබනික පොහොර ගෙන්නනවා. ඒ වගේම රසායනික පොහොර ගෙනනවා වෙනුවට ඊළඟ අවුරුද්දේ ඉඳලා ලංකාවේ කාබනික පොහොර හදනවා වගේම පිටරටිනුත් කාබනික පොහොර ගෙනනවා. පිටරටිනුත් ගෙනනවා කාබනික පොහොර රසායනික පොහොර නෙවෙයි. ඉතින් මොකද මේ අපේ කෘෂිකාරතුමා විශාල අභියෝගයක් මේ බාරගත්තේ කෙනෙකු. එතුමාට මිනිස්සු බැන්නට
වෙන කෘෂිකර්ම ඇමති කෙනෙක් මේක ආපුවම බාර ගන්න නැහැ. මොකද මම දන්නවා බැනුම් අහනවා. නමුත් එතුමාට මගේ පැත්තෙන් ගෞරවය දෙන්න ඕනේ. එතුමා මේ අභියෝගය බාර අරගෙන එතුමා උත්සාහ කරනවා අපේ රසායනික පොහොර භාවිතය අම කරන්න. මන්ත්‍රීතුමා පුංචි බාධා කිරීම සමා වෙන්න. දැන් මේක ඔබතුමා අභියෝගයක් බාරගත්තා කියලා කියනවා. නමුත් සෞභාග්‍යයේ දැක්ම ප්‍රතිපත්ති ප්‍රකාශයේ තියෙන්නේ මේ රසායනික පොහොර භාවිතය ඉවත් කරන්නේ වසර 10ක දිගු කාලීන සැලැස්මකින් කියලා. එතකොට මේ හදිසියේ ගත්ත තීරණයක් නිසා මේක අභියෝගයක් බාර ගැනීමක්ද නැතිනම් නොදන්නා කමින් සිදු වෙච්ච දෙයක්ද? මම මේකයි අභියෝගය කියලා කිව්වා. වසර 10කින් කරන්න පුළුවන් මේ ඇමතුමා මේ වසර 5කින් කරන්න බාර ගැනීම අභියෝගයක් තමයි. හැබැයි නොදන්නා කම නෙමෙයිද? නෑ එතුමා මේක හොඳට දන්නවා. මොකද එතුමා අපිට දුන්නු සංකල්පයකට ටික බලනකොට ඇත්තටම අපේ රටේ ගොවියා කාබනික පොහොර භාවිතය සමහර රටවල් එක බලනකොට ඉතාම වැඩි. සහ ඒකම දැන් අපිට ප්‍රායෝගික මේ ඉස්සර අපි කියනවානේ මේ හාල් වලට ගුල්ල ගහලා වගේ කියලා. උපමා හැබැයි ඒ කියන්නේම සමහරලාට ඉස්සර ගොඩක් තිබ්බම හාල් ගුල්ල ගහනවා. දැන් ගුල්ල ගහන්නේ නැහැ හාල් ජීවිතේට. ගුල්ල ගහන්නේ රසායනික ද්‍රව්‍ය හින්දා. ඉතින් ඒ වගේ සමහර දේවල් දැන් මේ අපේ නංගිගේ දුව එයාගේ අම්මට කිව්වා මේ ඇපල් ගේන්න එපා. ඇයි කියලා කිව්වා මේ නේ කුස්සියට ගන්න දවස් 7ක් ගෙනාවු ඇපල් ෂෝක් එකකට තියෙන්නේ. ඇපල් නරක එයා ඔළුවට ගියේ දවස් 7ක් තියෙනවා ඇපල් ගෙනලා කුණු වෙලා නැහැ. ඒක කියන්නේ මොකද ප්‍රශ්නයක් නේ. සාමාන්‍ය කුණු වෙන්න බෑ. ඒ නිසා දැන් ඉන්න දරුවන්ට පවා තේරෙනවා මේ සමහර දේවල් දිහා බැලුවම යකෝ මේක මොකක්ද ප්‍රශ්නයක්. ඒ නිසා ඇත්ත රසායනික පොහොර භාවිතය වැඩි. හැබැයි රංග කිව්වා වගේ අවුරුදු 10කින් කරන්න පුරුදුනේ. ඉතින් මේ මොකටද කලබලේ? මන්ත්‍රීතුමා තවත් අතුරු ඒක ප්‍රශ්නයක්. අවුරුදු 10කින් ෆේස් අවුට් කරලා ආදර්ශ දිස්ත්‍රික්ක තෝරගෙන එහෙම කරොත් අර ගෝඨාභය මහත්තයා ඉලක්ක කරන ඒ ලස්සන පොළොව හදන්න රසායනික පොහොර නැති කාබනික පොහොර හදන්න වැඩි සාර්ථක වෙයි. ඔව් මට දැන් එහෙම නැත්තම් වැඩිත් අසාර්ථක වෙයි. ඒ ගෝඨාභය මහත්තයාලා අපිට අවුරුදු 10 ඉන්නත් බැරි වෙයි. ඊළාට නෝ රසායනික ද්‍රව්‍යමයි ගේන්නේ. ඔව් මට දැන් ඔතෙන්දී දැන් අපි ගත්තොත් සමහර තීන්දුව අපිට දැන් අර ප්‍රතිපත්ති වශයෙන් පොරොන්දු වුණාට සමහර තීන්දුව ප්‍රායෝගිකව ගනිද්දී යම් එඩිතර තීන්දුව ගන්න වෙනවනේ. දැන් උදාහරණයක් විදිහට කහ සම්බන්ධයෙන් ප්‍රශ්නයක් ආවම මේ කහයි පොහොරයි සංසන්දනය කරනව නෙවෙයි. කහ සම්බන්ධයෙන් ප්‍රශ්නයක් ආවම කහ ඒකට කිව්වා මේ හොරාට ගේන කහ ඇල්ලුනේවත් දෙන්න වෙළඳ පොල්ට. හොද්ද රස කරගන්න. නමුත් බැරි තීන්දුවක් ගත්ත එහෙම දුන්නත් අර ප්‍රතිපත්තියට යන්න බෑ. ඉලක්කයට යන්න බෑ. දැන් අවුරුදු 10 වැඩේදී පුළුවන් ද ඒ වගේ කාලයක් වැඩි කාලයක් යනකොට අර ප්‍රතිපත්තියට යන්න. මම කියන්නේ ප්‍රසාද් මේ රසායනික පොහොර භාවිතය වෙනුවට කාබනික පොහොර භාවිතය කරන්නක තීන්දුව හොඳයි. ඒ තීන්දුවත් එක දාන්න බෑ කාලසටහනක් එළියට. පළවෙනි අවුරුද්දේ මෙන්න මේ දිස්ත්‍රික්කවල අපි වී ගොවියට මේක කරනවා. දෙවැනි අවුරුද්දේ වී ගොවියගේ ප්‍රමාණය මෙන්න මෙච්චරට වැඩි කරනවා. තුන්වෙනි අපි පළවෙනි අවුරුදු 4 5 තුල තේ ගොවියට මේක මේක පුරුදු කරන්නේ නැහැ. හැබැයි තේ ගොවියට කියනවා මේ අවුරුදු 5 ඕගොල්ලෝ ඊළඟ අවුරුදු පාට සූදානම් වෙන්න. එහෙම ගියොත් තමයි ප්‍රසාද අර නිර්භීත තීරණය ප්‍රායෝගිකව සාර්ථක වෙන්නේ. අවුරුදු 10 5 කරගන්න තීන්දුව නිර්භීතයි. ඔව්. හැබැයි අවසානයේ ප්‍රතිඵලය අසාර්ථක වුණොත් එතකොට නිර්භීත තීන්දුවක් අරගත්ත හැබැයි ඒක ප්‍රායෝගිකව කරන්න බැරි වෙනවා. ගෝඨාභය මහත්තයාට මේ රටේ මේ තීන්දුව ටික ගත්තට වෙන කෙනෙක් ගන්නෙ නෑ. මේ අන්තිම බස් එක. ඔව්. කාබනික පොහොර වෙනුවට රසායනික පොහොර වෙනුවට කාබනික පොහොර භාවිතය කරන්න පුළුවන් තීන්දුව කරන එකම මිනිහා ගෝඨාභය මහත්තයා විතරයි. මේ අන්තිම බස් එක. වෙන කෙනෙක් කරන්නේ නෑ මේක. බයයි. ඉතින් ඒ හරි වැඩේ කරන මේ ජනාධිපතිතුමාට අපි ශක්තිය දෙන්න ඕනේ. හරි වැඩේ කරමු. හැබැයි හරි වැඩේ වැරදි කාලෙදී සලස්මක්සයි. මන්ත්‍රීතුමා දැන් හරි වැඩේ ඇයි මේ වැරදි කාලෙදී කරන්න කියලා කවුද උපදෙස් දෙන්නේ නැත්තේ සහ දැන් ඕක ඔබතුමා කිව්වා වගේ වී වලට හරියන්න පුළුවන්. අනිකුත් එළවලු වලට හරියන්න පුළුවන්. නමුත් තේ කියන්නේ අපගේ ප්‍රධානතම අපනයන භෝගයක්. යම් ආකාරයකින් නිවැරදි පොහොර මේ નિયમિત කාලෙදී නොලැබුණොත් අපගේ ඊළඟ අස්වැන්නට ඍජුවම බලපානවා. අපි අපනයනය කරනකොට ඒ ගන්න අනිකුත් රටවල් එක පුංචි හරි දෝෂයක් තිබුණොත් ඒක අපෙන් ආයෙ ගන්නෙ නැහැ. එතකොට අපේ වෙළඳ පොළ නැති වෙන්න පුළුවන්. ඊට පස්සේ තරගකාරී ඉන්නේ චීනය, ඉන්දියාව, කෙන්යාව. එතකොට අපිට එතනින් එහා ඒ වෙළඳ පොළ නැති වෙනවා. රංග 100%ක්ම හරි. මොකද ඒක දැන් ප්‍රසාද් මේ දවස්වල මොකද පිටින් ප්‍රශ්නේ කොරෝනා හින්දා. ටූරිසම් නැහැ. ඩොලර් ඉන්නේ නැහැ. නම්බර් 1 ෆොරන් එක්ස්චේන්ජ් එන රෙමිටන්සස් එන්නේ අඩු වෙනවා. හරි? ඇඟලුම් ප්‍රශ්නේ එන්නේ අඩු වෙනවා. අපිට දැන් ඩොලර් ටිකක් එන්න තියෙන තැන තේ.
අපි ඩොලර් අඩු වෙන එක හින්දානේ අපි මේ පෝට් සිටියක් ගහගෙන ඉන්වෙස්ට්මන්ට් ගේන්න හදන්නේ. ඉතින් දැන් ඩොලර් එන්න තියෙන තැනම තේ වලට රසායනික පොර දුන්නේ නැත්නම් ඒකත් නැහැ. එතකොට මේ කොරෝනා වසංගත තත්ත්වයත් එක්ක ප්‍රසාද අපි ඉන්නේ නිව් නෝමල් එකක් එක්කනේ. ඒ කියන්නේ දැන් ලෝකේ රටවල් වල ආර්ථික වර්ධන වේගයේ ටාගට්ස් වෙනස් දැන්. දැන් ඒගොල්ලෝගේ ටාගට්ස් මේ ධන 7 ධන 8 නෙවෙයි. ඍණ කරගන්න නැතුව යන්නේ කොහොමද? ඒ කියන්නේ 0 නම් දිනු. දැන් මේ ඒ හින්දා අර රංග කියපු කතන්දරේ මේ ඔය ජයසුන්දර මහත්තයා වගේ කෙනෙක් කියනවා නම් හොඳයි ගොඩාබි මහත්තයාට. රංග කියන්නේ නැතුව රංග කියන්නේ ගොඩාම අහන්නේ නැහැ යට. දැන් ඒ තේ සම්බන්ධයෙන් ඕක තමයි හරිම එස්තමෙන්තු. මම ඉන්නේ තේ ප්‍රතිශින්ද. ඒ ගැටලු විසඳුණා තේ සම්බන්ධයෙන් දැන්. දැන් විසඳුණා. හැබැයි මේ රංග කියනවා වගේ තේ අපි තේ අරින්නේ පිටරටනේ. එතකොට මේ තරගයක් තියෙන්නේ. තාම විසඳුණා කියලා නිල අපිට දැනුම් නෑ දීමක් නැහැ නේද? අපිට ලිපියක් වෙලා තියෙනවා. සලකා බලනවා කියලා නේ තියෙන්නේ. ප්‍රශ්න මතු කරපු පළාත් වලට මේ අවුරුද්දේ ඕක මොකද දැන් මේ අපේ තේ ටික ඉස්සර ලෝකේ හොඳම තේ සිලෝන් ටී. තාමත් එහෙමයි. හැබැයි දැන් සිලෝන් ටී කියලා ගියාට අපේ රටේ ශ්‍රී ලංකාව. හැබැයි අපේ රටත් එක්ක දැන් වෙන රටවල තේ කම්පීට් කරනවා. මොකද ඒගොල්ලෝ වැලි වැඩ් කරනවා. එතකොට ඒ නිසා අපේ තේවල තියෙන මේ කම්පිටිෂන් එක මේ කොරෝනා ඉස්සර අපිට තව ඉස්සරහට අරන් යන්න පුළුවන්. chance එකක් තියෙනවා. ඔව්. ඉතින් හැබැයි මේ chance එක නැති කර ගන්නවා මේ රසායනික පොහොර වැඩි අපි රසායනික පොහොර කරන්න පුළුවන් අයත් එක්ක කරමු. ඔව්. මේ කාබනික පොහොර වැඩි. හැබැයි එක පාට පැනලා ඒක තේ වලට කරන්න යන්න හොඳම නෑ විශේෂම මේ වෙලාවේ. ඔව්. මොකද දැන් අපිට අපිට එන ඩොලරුත් නැති වෙනවා. ඔව්. තවත් කාරණා කිහිපයක්ම තියෙනවා. ඉතින් දැන් එන්නත් කරන්නේ පස්සේ දැනට රුපියල් 5000 දීමනාව අද ඉඳලා බෙදන්න පටන් ගත්තා. දැන් 4 වෙනිවරට. ඒතකොට මේ 5000 දීමනාව බෙදීමේදී තියෙන තව ප්‍රශ්නයක් තමයි දැන් මේක මේ නිර්ණායක කොහොමද කියන කාරණේ. මොකද දැන් රජයේ සේවකීන්ට ලැබෙන්නේ නැහැ. එතකොට අඩු ආදායම්ලාභී අසරණ පවුල් වලට සමෘද්ධි මේ වගේ දීමනා ලබන කටයුතු ලබන්නේ. නමුත් අපි දැකලා තියෙනවා සමහර චෝදනා එල්ලවනවා දැන් පෞද්ගලික අංශය රැකියාව කරනවා. නමුත් ඔවුන් අඩු ආදායම්ලාභී නෙවෙයි. ඔවුන්ටත් මේ වරප්‍රසාදය ලැබෙනවා. එතකොට ඇත්තටම අවශ්‍ය වෙන කොටසට ලැබෙන්නේ නැහැ. මේ හතරින් වතාවට තමයි 5000 දෙන්නේ. ඔව්. මෙවර 5000 දෙනවා අපි පවුල් ඉලක්ක කරනවා ලක්ෂ 55කට පියවර 2කින් 3කින් තමයි දෙන්නේ. එකපාරටම දෙන්නේ නැහැ. එකක් අර පොකුරු ගහන්න පුළුවන්. එතකොට මේ ලොක්ඩවුන් එක වැඩක් වෙන්නේ නැහැ. ඒ නිසා ගෙවල් වලට ගිහිල්ලා දෙන්න අපි දැනට මෙන්න වැඩිහිටි දීමනා ලබනවානේ පවුල්. දැන් ඒ සමහර අපි වැඩිහිටි දීමනාවක් දෙනවා ජේෂ්ඨ පුරවැසියන්ට. ඔව් පවුල් ලක්ෂ 4,16,000කට දැන් දෙන්නේ 2000යි. අපි මේ 2000 3000 එකතු කරලා 5000 එයාට 5000 5000 ඊළඟට සමෘද්ධි ප්‍රතිලාභී පවුල් වලට අපි ඒගොල්ලෝ කැටගරිස් 4ක් තියෙනවා. සමහර අයට රුපියල් 420යි 1500යි 2500යි 3500යි. ඒ හැම කෙනාටම 5000 වෙන්න දෙනවා. ඉතුරු ටික ඉතුරු පියවර. ටික 420ට ඉතුරු ටික දෙනවා 4000 ගණක් කව කරලා හැම කෙනාටම 5000 වෙන්න ඉතුරු ටික දෙනවා. ඊළඟට අවුරුදු 100 පැන කට්ටිය ඉතාම සුළු පිරිසක් ඉන්නවා ලංකාවේ පවුල් 500ක් විතර. ඒ අයට 5000 දෙනවා. ඊළඟට මේ ආබාධිත අය ඉන්නවා මුකුත්ම හම්බෙන්නේ නැති. ඒ අයගේ පවුලුන් 72000ක්. ඒ අයට දැන්ට හම්බ වෙන 2000ක් අපි ඒ අයට 3000 කරලා 5000 දෙනවා. ඊකට වකුගඩු අයට දැනට ගෙවනවා 3000ක්. ඊට 2000 දීලා 5000 කරලා දෙනවා. ඊළඟට ඒ සමෘද්ධි අය. ඊළඟට දැනට දිස්ත්‍රික් ලේකම්වරුන්ගේ සහ රාජ්‍ය ලේකම්වරු ගාව තියෙනවා අර දෙවන සහ තුන්වෙනි වටේ අපි දුන්නා සමෘද්ධි ප්‍රතිලාභීන්ට අමතරව සමෘද්ධි ලබන්න ඕනේ ඒත් ලැබිය යුතු ඒත් ලැබෙන්න අයගේ ලයිස්තුවක් තියෙනවා දැන්. ඒක සමෘද්ධි නෑ ලැබිය යුතුයි කියලා ලයිස්තුවක් හදලා තියෙනවා. අපි එයාට දුන්නා 5000. එතකොට මේ සමෘද්ධි ප්‍රතිලාභීන්ට දීලා ඉවර වෙලා ඊළඟට දෙන්නේ අර ප්‍රමුඛතා ලයිස්තුවේ ඉන්න අයට 5000 දෙනවා. ඊළඟට කොරෝනා නිසා ජීවනෝපායම අහිමිවීම නිසා 5000 දුන්න කට්ටිය ඉන්නවා. දැන් ඒ අයට මේ පාරත් එක වෙලා තියෙනවා නම් අන්න ඒ අයට දෙනවා. ඊළඟට හැම ග්‍රාමසේක වසමකම දැන් හදලා තියෙනවා ග්‍රාමීය කොමිටුවක්. ඒ කොමිටුව ලංකාව පුරාම එකතු වෙලා මේ කියපු කැටගරි එකකට වැටෙන්නේ නැති අය පවුල් 3,75,000ක් තෝරගෙන තියෙනවා. ඒ අයට අපේ 5000 දෙනවා. ඊළඟට මේ කොමිටු රැස්වලා ඔක්කොම කරලා අපිට ලැබුණ නැහැ කියලා අභියාචනා කරපු පවුල් ගණනාවක් තියෙනවා. ඒ අභියාචනා සැලකලා බලලා ලංකාවේම දිස්ත්‍රික් ලේකම්වරු කියලා තියෙනවා
මේ කිසි කෙනෙකුට අහුවෙච්ච නැති පවුල් 1,95,000ක් ඉන්නවා කියලා අන්න ඒ අයටත් 5,000 දෙනවා. ඊට පස්සේ ඔය රජයෙන් කිසිම දීමනාවක් ලබන්නේ නැති නොමිලේ සේවා සපයන සුබස්ථානක ස්ථානවලට දෙන්න කෙනෙක් නැහැ. අන්න ඒ ස්ථානවලටත් 5,000කට රුපියල් 5,000 ගන්න දෙනවා. ඔක්කොම එක්කව කරලා බැලුවම පවුල් ලක්ෂ 55කට සංඛ්‍යාවකට මේ 5,000 මෙන්න මේ පියවරෙන් ලබා දෙන්න තිබේ. 4 රවුම දෙන්නේ ආණ්ඩුව දෙන්න තීන්දුව කරලා තිබෙනවා. මුල් වටේට මම කිව්වට සමුති පවුල් වලට වැඩි හිටිය අය ලැබෙන ඒ ටික දීලා ඊට පස්සේ අනිත් අයට දෙන්න තමයි කිව්ව කරලා තියෙන්නේ. මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා. මන්ත්‍රීතුමා දැන් පහුගිය දවසක මහ බැංකු අධිපතිතුමා ප්‍රකාශයක් නිකුත් කරා. විශේෂයෙන්ම එතුමා අදහස් දැක්වුවා මේ කාල සීමාවේදී කොරෝනා වසංගතයට ප්‍රථම ආණ්ඩුව සතු එහෙම නැත්නම් රජයේ සතු තිබුණු සැලසුම් සහ ආර්ථික වර්ධනය සාක්ෂාත් කරගන්න බැරි වුණත් යම් තාක් මට්ටමකට මේ වසරේදී ආර්ථික වර්ධනයක් බලාපොරොත්තු වෙන්න පුළුවන් ඒක ධනාත්මක නොවුණත් කියලා. ඇත්තටම රජය හමු ඇති අභියෝගය මොකද්ද? ප්‍රධාන අභියෝගය කොරෝනා තමයි. ලෝකයේ හැමතැනම වගේ. ඉතින් 아무ත් අර ඔක කිව්වම සිතාර කියනවනේ ඔතුමා මේකම කොරෝනා පිටින් දාලා කටෙන් ගහලා බේරගත්තා කියලා කියන නිසා ඒ මම කිව්වේ කොරෝනා තමයි අපි කොරෝනා කියලා දැනගෙන ආණ්ඩුව බාරගත්තේ. ඒ නිසා අපි අර නිව් නෝමල් එකත් එක්ක යන ආර්ථික වර්ධනය වෙන ටාගට්ස් වලට යන්න ඕනේ. ඉතින් ඒවට යන්න තමයි අපි අලුත් දේවල් හොයන්නේ. උදාහරණයක් හැටියට දැන් පෝට් සිටි එක. පෝට් සිටි එක මේ රටට ඍජු ආයෝජකයන් ගෙන්වා ගැනීමේ තියෙන ලෝකයේ තියෙන තරංගයට අපි මුහුණ දෙන්න කරන අවස්ථාවක්. දැන් ඒක ඍජු ආයෝජකයන් කෙලින්ම ගෙන්න ගන්න හොඳ අවස්ථාවක්. ඒ නිසා ඒකට මම බොහොම මමත් ඒ වෙනුවෙන් වාද විවාද වලට ගොඩක් මැදිහත් වුණා. ඒකේ සැකතැන් තිබුණා. ඒ සැකතැනුත් අපිට දුරු කරගන්න පුළුවන් වුණා ශ්‍රේෂ්ඨාධිකරණයේ සහ ආණ්ඩුවෙම ගෙනාවු සංශෝධන හරහා. ඒ සමහර සැකතැන් ඊට පස්සෙත් තිබුණා. දැන් ඒ සැක බොහෝ ඒවා මේ කොමිෂන් සභාවේ 7 දෙනා නම් කිරීමත් වගේ කාරණාත් එක්ක බොහෝ දුරුවෙන් පවතිනවා. එතකොට දැන් අපි ඒවට යන්න ඕනේ. දැන් උදාහරණයක් ඇටියට දැන් ඔය පෝට් කොමිෂන් එකෙන් ඉස්සෙල්ලා ලංකාවේ ජයජයවර්ධන මහත්මයා කාලේ තිබුණා නිදහස් වෙළඳ කලාපය කියලා එකක්. එතුමා හැදුවා ඒකටත් BOA කියලා ආයතන තුන වෙනම හදලා දුන්නා ඔය වගේ ස්පෙෂල් ප්‍රොවිෂන්ස්. දැන් BOA එක මදි. දැන් මේ පෝට් කොමිෂන් එක හදනකම් ලංකාවට ආයෝජකයෝ ආපුවම පරිසර වාර්තාව ගන්න පළාත් පාලන ආයතන අරගෙන යසයන් 4කට විතර යන්න ඕනේ. ඉතින් මේ ලංකාවේ සුමානකට ඊට පස්සේ ආයෝජකයෝ දවල ගහලා යනවා. දැන් පෝට් සිටි එක ඇතුලේ මේ සියලු දෙනාම එක වහලක් එක්ක ගෙනල්ලා තියලා තියෙනවා. එතකොට අපි හිතනවා මේක පෝට් සිටි එක ඇතුලේ හදන පෝට් සිටි වගේ තියෙන එකම ලංකාව නෙවෙයි. අල්ලපු ගුජරාටේ තියෙනවා, ඩුබායි වල තියෙනවා. ලංකාවේ ලෝකේ 10 ගණනක් මෙයා තියෙනවා. ඒවත් එක්ක කම්පීට් කරන්න පුළුවන්. සහ ඒ කම්පිටිෂන් ඇතුලේ ලංකාවේ තියෙන වාසිය තමයි ස්ට්‍රැටජික් ලොකේෂන් එක. ඒ කියන්නේ භූගෝලීය වශයෙන් අපේ රට පිහිටා තිබෙන තැන. එක. දෙක මේ අර one belt one road මේ චීන ව්‍යාපෘතිය යටතේ ඒගොල්ලෝ සහ ඉන්දියාව වගේ රටවල් එක්ක තියෙන ප්‍රශ්න නිසා ඒ චීනට මේ රට ස්ට්‍රැටජික් පොයින්ට් එක තමයි. ඒ නිසානේ ප්‍රසාද් මේ ලංකාවේ පෝට් සිටි කමිෂන් පෝට් සිටි එකට මුලින්ම විරුද්ධ වුණේ මේ සජබ නෙවෙයි. JVP නෙවෙයි. මුලින්ම විරෝධය ප්‍රකාශ කළේ කවුද? ලංකාවේ වටෙන් තානාපති. ඊට පස්සේ තමයි සජබ අනුර දිසානායක ගිහිල්ලා ඒකේ එල්ලුනේ. ඇයි? ඇමරිකාවයි චීනටයි තියෙන ජාත්‍යන්තර මට්ටමේ තියෙන විවිධ ප්‍රශ්න නිසා ඇමරිකාව කැමති නැහැ අපේ රටේ චීනය මැදිහත් වෙලා මේක දෙයක් කරනවා. අපිට තියෙන ඇමරිකාවත් හොඳින් තියාගෙන අපිට උදව් කරන්න චීන උදව් කරන්න. මම හිතුවා පාර්ලිමේන්තුවේදී කිව්වා මේ විවාදයේදී මේ චීන සල්ලි අරගෙන ලංකාවේ කොලනියක් හදනවා කියලා. චීන කොලනියක් හදනවා කියලා එකනේ කියන්නේ. නමුත් අපි අහලා තියෙනවා යටත් විතර රටක් චීන එහෙම යටත් විතර රට පවත්වාගෙන කියලා නැහැනේ. ඒ විතර නෙවෙයි මම එදා කිව්වේ ඒකයි මේ හදන්නේ මේ චීන කොලනියක් නෙවෙයි. චීන සල්ලි වලින් ලංකාව කොලනියක්. එහෙම බලන්න. මේ චීන විරුද්ධ දැන් ඔය චීන එපයි කියන කට්ටිය ඉන්නවනේ. දැන් චීන එපයි කිව්වේ දැන් 2014 මේක පටන් ගන්න මහින්ද මහත්තයා මුල් ගල තියලා. මේ පෝට් සිටි ඊට පස්සේ 2015 මහින්ද මහත්තයා පරදිනවනේ. පරදුනන් පස්සේ රනිල් වික්‍රම මහත්තයා කියනවනේ අපි නවත්තනවා මේක. අපි චීන අතාරනවා. කියලා මේ අතාරලා ඉන්දියාවත් එක්ක කතා කරනවා, ජපානෙත් එක්ක කතා කරනවා. ඊළඟට අර මොකද්ද මේ පාත්ෆයින්ඩර් ඕගනයිසේෂන් එක ගෙනල්ලා තුංගොල්ලම දාලා කතා කරනවා. ඉන්දියාව කවුරුත් එන්නේ. ඉතින් ආපස්සේ මොකද වෙන්නේ? ආපස්සේ ආපහු අවුරුදු ගානකට පස්සේ ආපහු චීන ගාවට යන්න වෙනවා. ගිහිල්ලා ඊට පස්සේ හම්බන්තොට අකර ගානක් දෙන්න වෙනවා. චීන ගාවට ගිහිල්ලා මොකද කරන්නේ? මහින්ද මහත්තයා මුල් ගල තිබ්බා විතරයි.
රනිල් වික්‍රමසිංහ මහත්තයා මෛත්‍රීපාල මහත්තයා ආණ්ඩුව මූද චීන ලව ගොඩ කරවගෙන ඒ ගොඩබිම ලංකාවේ සිටියමට ගැසට් කරනවා කොළඹ දිස්ත්‍රික්කයට. ඉතින් ප්‍රසාද් මේකේ පාර්ලිමේන්තුවේ මේගොල්ලෝ විරුද්ධ වුණාට බලන් ගියාම ගෝඨාභය මහත්තයාට ඡන්ද දුන්නු 69 නියෝජනය කරපු අයත් සජිත් ප්‍රේමදාස මහත්තයාට දුන්නු අයත් දෙගොල්ලම මේ පෝට් සිටි එක පටන් අරගෙන පුරෝලා ඒක ලංකාවේ එක්කව කිරීම කියන කාර්ය වැඩේ කළා තියෙනවා. ඉතින් මේ දෙගොල්ලම මේ පෝට් සිටි එක ඕනේ කියන මතය තමයි ඉන්නේ. තියෙන ප්‍රශ්නේ අපේ ආණ්ඩුව කරනකොට ඒගොල්ලෝ විරුද්ධ වෙච්ච එක විතරයි. හැබැයි රනිල් වික්‍රමසිංහ මහත්තයාට තේරුණා චීනේ නැතුව බෑ කියලා. ඉතින් ආයෙ අවුරුදු කිහිපයක් චීනේ කාට යන්න උනා. ඒ නිසා මේ වෙලාවේ මම කියන්නේ අපි චීන කියන පරිණතන්න ඕනේ නෑ. හැබැයි මතක තියාගන්න ඕනේ ප්‍රසාද් කිව්වා වගේ ව්‍යාපාරවලදී වගේ කටයුතු වලදී චීනය උදව් කරනවා විනා චීනය දේශපාලන වශයෙන් අපිට කොන්දේසි දාන්නේ නැහැ. මොකද ගිය සතියේදී එංගලන්තයේ ඒ කියන්නේ ආර්ථික ඒ කියන්නේ මේක ඒගොල්ලන්ගේ පාලනය චීනය විශාල වශයෙන් නතු කරගෙන තිනවා මහා බ්‍රිතාන්‍ය මේ වෙනකොට. උන්ගේ සමාගම්. ඒකෝට දැන් ඒකත් එක්ක ගත්තම දැන් අපිට දැන් චීනය සහ ඉන්දියාව ගත්තම මම හිතන්නේ විදේශ ප්‍රතිපත්ති ගත්තම දැන් ඉන්දියාව සහ චීනය හැසිරෙන්නේ ආකාර දෙකකට අපි දන්න විදියට. ඒකෝට දැන් ඇත්තටම දැන් චීනය මේ වෙලාවේ දැන් චීනය යාලු කරගන්න බැරි රටවල් ඉන්න ඕනේ කිහිපයක්ම. ඒතකොට ලෝකයේ ආර්ථික බලවතා බවට චීනය පත් වෙනවා. ඒකෝට සැබෑ ලෙසම චීනයෙන් අපිට ගන්න පුළුවන් උපරිම දේ ආණ්ඩුවට අරගෙන චීන කොලොනියක් නොවේ රට සංවර්ධනය කරන්න මොකක්ද තියෙන සැලැස්ම? නෑ ප්‍රසාද් දැන් ඔය ඇමරිකන් තානාපති විරුද්ධ වුණාට මේ ලංකාවේ පෝර්ට් කමිෂන් මේ සිටි එක දානවට ඇමරිකාවේ ගොඩ බිස්නස් කරන චීනෙත් එක්කනේ. ඇමරිකාවට දැන් චීන සල්ලි නැතුව එහෙ බිස්නස් කරන්න බෑ. ඉතින් එහෙනම් දැන් අර ලෝකේ බලතුල්ලේ වෙනස්. දැන් ලෝකේ සල්ලිකාරයා චීනා. දැන් ඉතින් ඉන්දියාවයි චීනය අතර ඒගොල්ලෝ ප්‍රශ්න තියෙන්න පුළුවන්. අපි ඒක ඉන්දියාව තරහ කරගන්න ඕනේ නැහැ. ඉන්දියාව අපේ යාළුවා නෙමෙයි ලොකු අක්කා හැටියට ප්‍රශ්නයක් නෙමෙයි. හැබැයි චීනෙන් ලෝකේ රටවල් උදව් ගන්නකොට අපේ රටට උදව් කරන්න චීනේ සූදානම් පිට ඉන්නකොට අපේ රටට චීනේ උදව් නැතුව බෑයි කියලා අපේ ආණ්ඩුව විතරක් නෙමෙයි චීනයට සාමාන්‍යයෙන් විරුද්ධ UNP ආණ්ඩුවත් පිළි අරගෙන චීනයට දුන්නු ඒ වරාය ඒ නගර භූමිය අපේම සිතියමට ඈදන්න ගැසට් කරන වෙලාවක අපි චීනෙන් උදව් ගත්තේ නැත්නම් ඉතින් මේ පාලනය කරන කටට මොකක් හරි මොලේ අමාරුයි. මම දැන් ඔය ප්‍රශ්නේ හරි ඔක්කොම හරි පෝට් සිටි එක අපේ ආයෝජනය කරන්න තියෙන හොඳම අවස්ථාව කියලා ඔබතුමා කියන ඒ ඔක්කොම හරි. හැබැයි ඔහොම වෙන්න ආයෝජක එන්න ඕනේනේ මේකට. එතකොට ලංකාව විදේශීය ආයෝජකයින්ට බිස්නස් එකක් කරන්න තියෙන පහසුකම් අනුව ලෝකයේ සිටින්නේ 99 වන ස්ථානයේ. ඒ වගේම අපිට සාපේක්ෂව මේ 2020 වසර ගත්තොත් බහරේනය සෞදි අරාබිය වැනි රටවල් ඔවුන් මෙතෙක් ලබා දුන් සහනවලට වඩා 5 ගුණයක් වැඩි සහන ආයෝජකයින්ට ලබා දෙමින් සිටිනවා. එතකොට අපි 99 වන ස්ථානයේ නම් සිටින්නේ. තවත් මෙවැනි පෝර්ට් සිටි වැනි ස්ථාන තවත් ලෝකේ තිබෙනවා නම් ආයෝජකයෙක් ඇයි මේ සියල්ල තියෙද්දිත් ලංකාවටම එන්නේ? අපි 99 වෙනි ස්ථානයේ ඉන්නේ ඇයි කියලා ඒකට උත්තර හොයගත්තොත් හරි. දැන් අපි 99 වෙනි ස්ථානයේ ඉන්නේ ඇයි? ලංකාවට එන ආයෝජකයා පරිසර සාධක ගන්න යන්න ඕනේ පරිසර අමාත්‍යාංශයට. ඒක අරගෙන යන්න ඕනේ ඊගාට පළාත් පාලන ආයතනයට එතන සාතිකය ගන්න. ඒක අරගෙන යන්න ඕනේ ආපහු BO එකට. ඒක අරගෙන ආපහු යන්න ඕනේ තව තැනකට. එතකොට අපි මේ සියල්ල සලකලා බලලා අපි 99ට ගියේ ඇයි කියලා හිතාගෙන තමයි මේ ඔක්කොම one stop මේ ඔක්කොම දැන් එක තැනකට. ඒ කියන්නේ මෙහෙට එන ආයෝජකයා පෝර්ට් සිටි වල ඇප්ලිකේෂන් දුන්නම පෝර්ට් සිටි එක ඇතුලේ ඒ කමිෂන් සභාව සහ ඒ නිලධාරීන් අර ඇටි ඔක්කොම යට ගලා දෙනවා. ඔය පහසුකම් සියල්ලම අනෙකුත් ස්ථානවලත් තිබෙනවා මන්ත්‍රීතුමා. මම ඒක ඒ හැබැයි අනිකුත් ස්ථාන නැති එක මොකද්ද? භූගෝලීය මේ වගේ ස්ට්‍රැටජි ලොකේෂන් එකක් නැහැ. ඒ නිසා ඒ වාසිය අපි ගන්න පුළුවන් වෙන්නේ ඒ අනිකුත් ස්ථානවල තියෙන ටිකවත් දුන්නොත් පමණයි. අනිත් පැත්තට කරගෙන අපි කරනකොට හැබැයි ලංකාවේ ස්වාධීනත්වයට ස්වෛරීභාවයට කිසිම හානියක් කරලා නැහැ. දැන් මේක ගේනකොට කිව්වනේ මේ මොකද මේක විගණනය කරන්නේ නැහැ කියලා කිව්වා. නෑ. මේක පැහැදිලිවම විගණනයට යටත්. විගණනයට යටත් කරන්නේ නෙවෙයි. ඒ විගණන වාර්තාව මේ තියෙන්නේ. ඒ විගණන වාර්තාව පාර්ලිමේන්තුව ඉදිරිපත් කරන්නත් ඕනේ. ඒ පාර්ලිමේන්තුව ඉදිරිපත් කරන්නේ මේ අපේ රටේ මුදල් පාලනය සම්පූර්ණ පාර්ලිමේන්තුවේ තියෙන මේකේ 154 ගණන් යටතේ තමයි විගණන බලය තියෙන්නේ. මේ 154 යටතේම පිළිගත්තා වූ ආයතන තමයි කරන්න ඕනේ. එතකොට ඒ යටතේ මොකක් හරි විගණනයක් කරනවා නම් අනිවාර්යයෙන්ම කෝප් කමිටු ඉස්සර අපිට ඒකට කැඳවන්න පුළුවන්. දැන් මුල් කිව්වනේ කැඳවන්න බෑ කියලා. ඊළඟට
මේකේ මේ පනත යටතේ හඳුන් ලබන සෑම නියෝගයක් ගැසට් පත්‍රයේ පළ කරන්න ඕනේ. එසේ පරකුණු ලැබෙන දිනේ හෝ ඒ නියෝගයේ නිසි සඳහන් කර ලැබිය හැකි වෙනත් යම් පොත් දිනේ ක්‍රියාත්මක විය යුතුයි. මේ පනත යටතේ සාදුන් ලබන සෑම නියෝගයම ගැසට් පත්‍රයේ පළ පසු මාස 3ක කාල සීමාවක් ඇතුළත අනුමැතිය සඳහා පාර්ලිමේන්තුව වෙත ඉදිරිපත් කරන ලැබිය යුතුය. හැකිය නෙමෙයි. shall යුතුය. පාර්ලිමේන්තුව රැස් නිවීම හේතු කොට. ඒ කියන්නේ දැන් වංගුවක් ගහලා රැස් තියනවා නම් හේතු කොට ඒ නියෝගයේ පාර්ලිමේන්තුව ඉදිරිපත් කිරීම වළක්වනු ලැබුවොත් පසුව ලැබෙන මුල් අවස්ථාවේදී මේ පාර්ලිමේන්තුව ඉදිරිපත් කර යුතුය. ඒ හින්දා සෑම නියෝගයක පාර්ලිමේන්තුව අනුමත වෙන්න ඕනේ. මුදල් බලය තියෙන පාර්ලිමේන්තුවට විගණන යටත් වෙන්න ඕනේ. යටත් වෙනව පමණක් නෙවෙයි අවසානයේ කෝප් කොමිසම අපිට ගඳවන්නත් පුළුවන්. ඒ නිසා මේකට විරුද්ධව ආපු ඊළඟ චෝදනාවනේ මේ චීන උපත් කරනවා කියලා. චීනේ පත් කළ නැහැ. නිකම් පණක් නෙමෙයි මාරපණ පත් කළා තියෙන්නේ ගාමිණී මාරපණ සභාපති. 7 දෙනෙක් පත් කළා තියෙනවා. 7 දෙනාම ශ්‍රී ලාංකිකයෝ. චීනට සම්බන්ධයි කියලා නිකන් හරි තියෙන ඔණ්ඩච්චි කියන නම විතරයි. ඔණ්ඩච්චි චීන අන්තිම වචනේ චීන දැන් හෙට ඉඳලා කවුරු කියද දන්නේ නැහැ. ඔණ්ඩච්චි කියන්නේ චීන කියන්නේ. ඔණ්ඩච්චි කියන්නේ ලංකාවේ පාරම්පරික ශ්‍රී ලාංකිකයෝ මේ බිස්නස් ක්ෂේත්‍රයේ ඉන්න. ඉතින් එකම එක චීනෙක්වත් නැහැ. මන්ත්‍රීතුමා දැන් පෝර්ට් සිටියට සමගාමීව කොළඹ නගරයේ වටිනා ස්ථාන මර්මස්ථාන පැරණි ගොඩනැගිලි විදේශිකයන්ට විකුණන්න අනපනත් සකස් කරන කියලා චෝදනාව විපක්ෂයෙන් එල්ල වෙනවා. ප්‍රසාද් ගිහින් තියනවාද මේ ගෆූර් බිල්ඩින් වල? කොටුවේ. ඔව්. දැන් අවුරුදු කීයක් ගෆූර් බිල්ඩින් කොහොමද? ඔය කනවා. ඒ ගරාය වටලා මම වරාය නියෝජ්‍ය ඇමති වෙලා හිටියා දැන් මීට අවුරුදු 10කට විතර ඉස්සෙල්ලා. එතකොටත් ගෆූර් බිල්ඩින් හදන්න ප්ලෑන්. ඒ ආණ්ඩුව තිබිච්ච ආණ්ඩුව. ඊට පස්සේ UNP ආණ්ඩුව උමුත් ප්ලෑන්. හැබැයි හදන්න දෙන්නේ නැහැ. ලංකාවේ වටිනාම කියන ගොඩනැගිල්ල. ඉතින් ওই ගොඩනැගිල්ල කොහොමද තියන් ඉන්නද? ඉතින් ඔය ගොඩනැගිලි හදන්න ඕනේ, දියුණු කරන්න ඕනේ. ඊකට පොලිසියේ තියෙන මූලස්ථානේ ගොඩනැගිල්ල. පොලිස් මූලස්ථාන ගොඩනැගිල්ල පොලිසිය මහතුන්ට එපා වෙනවා. ඊටපාඩු කියන තැනකට යන්නට ඕනේ ඒවා. දැන් බලන්නකෝ අර හමුදා මූලස්ථානේ කොච්චර ලස්සන ගොඩනැගිල්ල ගිහින් තියෙන කියලා. එතනට ගියා විතරනේ ගොඩනැගිල්ල ඒ හමුදා මූලස්ථානේ වටේ දැන් කුඹුරු වගා කරලා ඇවිදින මන්තිරු හදලා ඒ පළාතට නිකන් කොළඹහත වගේ දැන් ඒ අර බත්තර මුල් රබඩුන මහත හැපත කැලේ. ඒ නිසා මම නම් කියන්නේ ඔය මේ මම යෝජනාවක් කරලා තිබුණා මම අධිකරණ නියෝජ්‍ය ඇමති කාලේ මේ බොරල්ලේ තියෙන මේ පිසන් හෙඩ්ක්වාටර්ස් අරන් යන්න ඕනේ කියලා මේ හෝමගමට. දැන් හැබැයි කැබිනට් අනුමැතිය ලැබුණා නේ. ඔව් මොකද හේතුව අපි හොරණ ප්‍රදේශයට ගෙනියන. මේ ලෝකයේ ගමන් කරන දිශාජය බලනකොට මේ ඉඩම් අපරාධ දැන් අතර කොල්ලපිටියේ මේ මෙතන මේ මාකට් එක කොල්ලපිටිය මාකට් එක පාරම් බිල්ඩින් මෙතන තියෙනවා. තට්ටු දෙකේ බිල්ඩින් එකක් තියෙනවා. බලන්නකෝ කොච්චර ලස්සන ගොඩක් හදන්න පුළුවන්ද? දැන් ඔන්න දැන් බැරිම තැන රෝෂරණයක් නගරාධිපති මම හිතන්නේ ඒක UD එකට දෙන්න තීන්දුව කරා. මොකද UD එකෙන් ඉතාලම වටිනා ගොඩනැගිල්ලක් හදලා ඒක ආදායම් බෙදා හදාගන්න. ඇමතුමා රට සංවර්ධනය කරනවා කියලා ආණ්ඩුව මේ ජනාධිපතිවරණයේදී පාර්ලිමේන්තු මැතිවරණයේදී දීපු පොරොන්දුවක්ද මේ කඩ කරන්නේ කියලා ආගමික නායකයෝ චෝදනා කරනවා, විපක්ෂය චෝදනා කරනවා, රටේ ජනතාවත් චෝදනා කරනවා. මේ රටේ තියෙන වටිනම ඉඩම් ටික විදේශ රටවල් වලට විකුණන්නේ ඇයි කියලා. නෑ විකුණුමක් නැහැනේ. දැන් අපි කරන්නේ බිස්නස් ඩීල් එක. ඒ කියන්නේ අවුරුදු 33කට 99කට තමයි යම් කිසි රටක් එක්ක මේක බදු දෙනවා. ඊට පස්සේ විශ්වාස ඉවරන පස්සේ ඒගොල්ලෝ මේ බිල්ලි වරගෙන ඉහර නැහැ. ඒක මෙහි තියෙනවා. ඒක පාර්ලිමේන්තුව වගේ කියන්න ඕනේ. ඒ කොටස් වල ප්‍රතිශතය කොහොමද බෙදෙන්නේ? 51යි 49ද කොහොමද? දැන් ඔන්න යම් කිසි කෙනෙක් සැකයක් ඇති කරගන්න පුළුවන්කම තිබුණා මේකට චීනෙත් දැම්මන. දැන් කියන්න බෑනේ චීනෙක් දාලා චීන දැන් ඔන්න සභාපති වුණා ඌ තමයි කරන්නේ බෑ. ඒ නිසා මේක ප්‍රසාද් අපිට මොකක් හරි ආවම අපිට බිල් එක මවන්න පුළුවන්. හැබැයි බලන්න ඕනේ ඇත්තටම බිල් එකද කියලා. දැන් උදාහරණයක් මෙහෙම ගන්න. ශ්‍රීමා බණ්ඩාර මෙතනික කාලේ මහවැලි සංවර්ධන ව්‍යාපෘතිය හදන්න තිබුණේ අවුරුදු 25කින්. ඒ කියන්නේ එතකොට එහෙම හදුවා නම් අර පරිසරයට වෙන හානිය තාම අවමයි. හැබැයි ජයරජාමන අවුරුදු 6කින් කරා කඩන මේ. කඩනම් මහවැලි ව්‍යාපාරය. ඒ කඩනම් මහවැලි ව්‍යාපාරය හරහා කෝවිල් පන්සල් යටුනේ ගැත්ත. කොත්මලේ ජලාශයෙම හුඟක්. හැබැයි ඉක්මනට වතුර ටික ලැබුණා මේ ගොවි පවුල් වලට. ඒක නරක වැඩක් නෙමෙයි. හැබැයි පරිසරය ලස්සනට ආරක්ෂා කරගෙන අවුරුදු 25කින් කරන්න තිබුණා. හැබැයි එහෙම කරා නම් අපි තව පරක් වෙනවා. ඒ නිසා සමහර දේවල් තියෙනවා අපිට විශේෂ අනපනත් හදලා ඉක්මනට කරන්න ඕන දේවල් ඒ වෙලාවේ කරන්න. ඒ පරක් වෙලා කරොත් වැඩක් වෙන්නේ නැහැ. දේශපාලන වශයෙන් විතරක් නෙමෙයි ආයතනයක් ගන්න රූපවාහිනී සංස්ථාව ගන්න.
ආයතනයක හරි ඉස්කෝලේක හරි පවුලක හරි නිවැරදි තීන්දුව වැරදි වෙලාවෙ ගත්තත් වැරදි, වැරදි තීන්දුව නිවැරදි වෙලාවෙ ගත්තත් වැරදි. හරි තීන්දුව හරි වෙලාවෙම ගන්නවා. ආණ්ඩුව වැඩිපුර ගන්නේ කොයි තීරණද මන්ත්‍රීතුමා? කොවිඩ් වසංගත තත්ත්වයක් ලෝකයේ තියෙන වෙලාවක හරි බැලුවම මම හිතනවා ආණ්ඩුව වැඩිපුර නිවැරදි වෙලාවක නිවැරදි තීන්දුව ගන්න පුළුවන්කම ලැබිලා තිබෙනවා. මුකුතින්ද නෙවෙයි. සාම්ප්‍රදායික දේශපාලන රටාවෙන් බැහැර වෙච්ච ජනාධිපති කෙනෙක් ඉන්න නිසා. නැත්නම් මේ මෑතකදී මම නම් ගම් කියන්නේ අපේ පක්ෂයට බොහොම ලැබි විශේෂයෙන්ම අපිත් නැති කාලවල අපේ පක්ෂයෙන් බරදී ඇදපු දේශපාලඥයෙක් මේ වැක්සින් එක දෙන්න ගිහිල්ලා ප්‍රශ්නයක් මතුවෙලා දැන් ඉන්නේ රිමාන්ඩ් බාරේ. දැන් ඒ ප්‍රශ්නේ මතුවෙච්ච වෙලාව අපි දැක්ක මාධ්‍යවල ඒ අපේ ආදරණීය මිත්‍රය වෙනුවෙන් අපේ සමහර ඇමතිවරු ඉදිරිපත් වුණා මේක වැරදීමක් කියලා. ජනාධිපති මොකද නැහැ වැරදීමක් කියලා හරියන්නේ නැහැ. දඩුවම් කරන්න. ඒක දැන් ඒ දඬුවම් කිරීම හදා ජනාධිපතිතුමාට මේ පොහොට්ටුවට වැඩපුරුවායකින් කිසිම ප්‍රසාදයක් නැහැ. අපි වැඩ කරලා අපි හිරේ දැම්මා. හැබැයි ජනාධිපතිතුමා දෙන පණිවිඩය මොකක්ද? නැහැ. මගේ තීන්දුව ජනප්‍රිය නොවුනත් මේ රටේ මිනිස්සුන්ට මම බලාපොරොත්තු වෙන සිස්ටම් චේන්ජ් මේක කරනවා. එයාගේ පක්ෂය එයාට දොස් කියනවා. මම ඒක කරනවා. දැන් ලංකාවේ එතුමා ජනාධිපතිතුමන් පස්සේ මේ රාජ්‍ය ආයතන වලට සභාපතිවරු පත් කිරීමේදී වෙනදා ඇමතිවරයා පත් කරා. එතුමා කිව්වා මම කමිටුවක් දානවා කමිටුව හරහා කරන්න කියලා. දැන් ඒක වෙනස් තීන්දුවක්. ඒ පත්‍රික සමහර අයගේ සාර්ථක අසාර්ථකභාවයන් වෙනම දිනේ කතා කරමු. හැබැයි ඒක හරහා සමහර අසාර්ථකත්වනුත් තියෙනවා. හැබැයි සිස්ටම් චේන්ජ් එකට මුල පිරුවා. හැබැයි බොහෝ දේවල් මන්ත්‍රීතුමා බොහෝ දේවල් මහ පොළොව තුල යථාර්ථයක් බවට පත් වෙන්නේ නැහැ කියලා චෝදනා නගනවා නේද? අන්න මම සුවිතාර මගේ කිව්වේ ඒ සිස්ටම් චේන්ජ් එක හරහා ලංකාවේ වෙන කාලවලට වඩා වෙනස් වෙච්ච යාමල පත් කරා. හැබැයි සමහර යාමල කකුල් දෙතින මහ පොළොවේ නෙවෙයි. ඒකින්ද වැඩි අසාර්ථකයි. සිස්ටම් චේන්ජ් එක වෙලා ඒකත් ආණ්ඩුවට ඍජුව බලපානවා. බලපන් මම කිව්වේ ඒක තමයි සමහර සිස්ටම් චේන්ජ් අර ඉස්සර රසායනික හොරුව සිස්ටම් චේන්ජ් කරන්න ඕනේ. සිස්ටම් චේන්ජ් කරන්න ඕනේ හැබැයි එක පාටම දිවෙන් ඇදලා කන පිටහරවල නෙවෙයි. ඔය ජනාධිපතිතුමාගේ සහ අගමැතිතුමාගේ සුසංයෝගයෙන් බැරිද යම්කිසි මැදකට එන්න? ඒක තමයි මේක කරන මැද. අගමැතිතුමාට තියෙන දේශපාලන අත්දැකීම් සම්භාරය. ජනාධිපතිතුමා ජනාධිපති වීමේ ජනාධිපති වුණේ ගෝඨාභය රාජපක්ෂ ජනප්‍රියද නෙවෙයිනේ. මහින්ද රාජපක්ෂ ජනප්‍රියත්වයේ උඩ. ඒකට එකතු වෙච්ච කණ්ඩායමක් ගෝඨාභය මහත්තයා ඉන්නවා. ඉතින් ගෝඨාභය මහත්තයාගේ ජයග්‍රහණයේ වටේ ඉන්න කණ්ඩායම දිහා බලන්න. ජාතිකවාදී බලවේගය. ජාතිකවාදී පෙන්නා ගන්නව පොඩි ජාතිවාදී බලවේගයකුත් ඉන්නවා. ඒක ඇතුලේ පිළිගන්න බෑ. ඊළඟට මහින්ද රාජපක්ෂ මැතිතුමා වටේ ඉන්න ඔය මහා ප්‍රගතිශීලී බලවේගය. ඒකට තව එකතු වුණා වියත්මග. වියත්මගේ 50%ක් ඉන්නේ පරණ UNP කාරයෝ. හැබැයි එකතු වුණා ගෝඨාභය නිසා. තව ඉන්නවා ප්‍රතිසංස්කරණවාදීන් පිරිසක්. ඒගොල්ලෝ එකතු වුණේ ප්‍රතිසංස්කරණය සඳහා. තව ඉන්නවා සිස්ටම් චේන්ජ් එක දාපු කට ඒගොල්ලෝ පක්ෂයක් නැහැ. ඉන්න සිස්ටම් චේන්ජ් එක. මේ සියලු බලවේග අතර පොඩි පොඩි පරස්පරතාවයන් තියෙනවා. හැබැයි ඒ ඔක්කොම එකතු වුණා ගෝඨාභය මහත්තයා වටේ. ඉතින් ගෝඨාභය මහත්තයා ආණ්ඩු කරනකොට ඒ නිසා සමහරවිට මේ ප්‍රතිසංස්කරණවාදීන් වෙනුවෙන් තීන්දුවක් ගත්තම ප්‍රතිසංස්කරණවාදීන් හැපි ජාතිකවාදී හැපි නෑ. ඔය සිස්ටම් ජාතිකවාදී හැපි වෙනකොට මේ අර මොකද සිස්ටම් චේන්ජ් කාරෝ හැපි නෑ. මේ හැම කෙනා බැලස්ම යන්න ඕනේ. මන්ත්‍රීතුමා අවසාන වශයෙන් ඔය සිස්ටම් චේන්ජ් එකත් ඔය ඔබතුමා කතා කරන කරුණු කාරණාත් එක්කම ඔය අධිකරණ භූමියේදී එදා ඒ තීන්දුව ලබා දෙන වෙලාවේදී භූමියෙන් පිටත පාක්ෂිකයන් විශාල පිරිසක් මේ නිරෝධායන නීති පවා නොතකා රැඳී සිටියනේ. ඒ සිස්ටම් එකත් වෙනස් වෙන්න ඕනේ නැද්ද? ඕනේ. මම කියන්නේ ඒකයි. දැන් රංග දැන් බලන්න මම කියන්නේ අපේ රටේ දැන් සාමාන්‍ය මෙතෙක් උනේ මොකද්ද? පාක්ෂිකයනුත් රැඳී ඉන්නවා. අර නායකයා රිමාන්ඩ් වෙන්නෙත් නැහැ. දැන් නායකයා රිමාන්ඩ් වෙනවා පාක්ෂිකයන් රැඳී ඉන්නම තාම කරගන්න බැරි වුණා. හැබැයි දැන් අපි කතා කරන්නේ රිමාන්ඩ් කරපු කතා කරන්නේ නැහැ. කතා කරන්නේ පාක්ෂික රැඳීම ගැන විතරයි. මම එහෙනම් කියන්නේ දැන් මම මේක තේරුම් ගත්ත මිනිහෙක් නේ. දැන් ප්‍රසාද් මගේ මේ 27 වෙනි අවුරුද්ද පාර්ලිමේන්තුවේ. මම ඉන්නේ පසුබිල. මම පසුබිල දැන් ඉන්න ඕනේ මොකද මම එකතුනේ පහුවිලා පොට්ටුවට. එන්න මම ජයග්‍රහණය කර මම දැනගන්න ඕනේ මේකට බර ඇති මිනිස්සු තන දීලා ඉන්නේ. නැත්තම් මේ සිස්ටම් එක වෙන්නේ නැහැ. අනේ මම තාම පසුබිලයි කියලා මම අර මේ මහා ජන බලවේගය රට විනාශ කරනුන් එළවපු වෙලාවේ මම මගේ ගැන විතරක් හිතන්න ගියොත් ඔය සමහර මට ඇමතිකමක් ලැබුණ නැහැ කියලා ගිහිල්ලා සමහර මාධ්‍ය සාකච්ඡා තියෙන අය වගේ
එතකොට මේ වැඩේ කරන්න වෙන්නේ නැහැ කොට මහත්තයාට. ඒ නිසා මේ තමයි අන්තිම බස් එක. මේ කොරෝනා වසංගතයත් එක්ක රටේ ජනතාව බලාපොරොත්තු වෙච්ච අර මං සීළු කණ්ඩායම් බලාපොරොත්තු වෙන මේ රටේ යනකොට වැඩි ඇත්තම තමයි මේ කවුද සිතාරා කිව්වාගේ මේ ආණ්ඩුවට උදව් කරපු අය තමයි දැන් බොහෝ විට බනින්නේ. හැබැයි සිතාරා මම කැට තියලා කියන්නම් ඒ උදව් කරපු අය බනින්නේ ගෝඨාභය මහත්තයාට සහ ආණ්ඩුවට විරුද්ධ බලවේගයකට ඊළඟ පාර එකතු වෙන්න බලාගෙන නෙවෙයි. ඊළඟ පාර මේ ගෝඨාභය මහත්තයාට එකතු වෙච්ච බලවේගය පරාජය කරන තැනට වෙනත් බලවේග වලට ශක්තිය එක නවත්තන්න. ඉතින් ඒ ආණ්ඩුව හරි පාරට ගේන්න ඒගොල්ලෝ විවේචන කරනවා. හැබැයි මේ විවේචන ඇතුලේ සමගි ජන බලවේගය හරි කටවුල් කරන කල්ලි හරි හිතනවා නම් යකෝ මේගොල්ලෝ මේ බනින්නේ අපේ පැත්තට එන්න කියලා. නැත. ඒගොල්ලෝ ඒගොල්ලෝ පැත්තට නෙවෙයි. ඒගොල්ලෝ මේ බොරදියේ බාලු බානවා. මේක ඉඩ දෙන්න එපා. ඒකින්ද නිවැරදිව යන් කියන තමයි ඒ විවේචනය කරන කට විවේචනය කරන්නේ. හොඳයි. ස්තුතිවන්ත වෙනවා අද දවසේදී මහජන දිනය වෙනුවෙන් සම්බන්ධ වුණු ආණ්ඩු පක්ෂයේ නියෝජ්‍ය ප්‍රධාන සංවිධායක බදුල්ල දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී ඩිලන් පෙරේරා මන්ත්‍රීතුමාට අපි විශ්වාස කරන ඔබතුමත් බලාපොරොත්තු වෙන රටේ බහුතරයත් බලාපොරොත්තු වෙන මේ සිස්ටම් චේන්ජ් එකත් එක්ක අපිට අපේ රට සහ ලෝකයේ මේ වෙලාගෙන තියෙන ගෝලීය වසංගත තත්ත්වයෙන් ඉක්මනින් මිදෙන්න පුළුවන් වෙයි කියලා. හැබැයි අපි හැමෝම ඉන්නේ බොහොම අසීරු තත්ත්වයක මානසිකව සහ ආර්ථික ලෙස. ඉතින් එතනින් මිදෙන්න නම් අපි හැමෝටම තවදුරටත් අපේ විනය රැකගත යුතුමයි. ඒ අපි ජාතික නාලිකාව විදියට හැම වැඩසටහනකදීම ඔබට කියනවා. ඉතින් ඔබේ සහ අපේ යම් යම් වැරදි නිසා තමයි අපේ මේ දැඩි සංචලන සීමා තවදුරටත් දීර්ඝ වුණේ. ඒ වළක්වා ගැනීමේ යුතුයකම තියෙන ජනතාව විදියට අපිටමයි රංගන. ඔව් සිතාර මම හිතන අද දිනේදීත් ආසාදිතයින් 3306ක් පමණ වාර්තා වූ වටපිටාවක තවදුරටත් ජනතාව වගකීමෙන් විනයගරුකව හැසිරිය යුතු වටපිටාවක් තමයි නිර්මාණය වී තිබෙන්නේ. ඒ අනුව මේ කාල සීමාව ඉදිරි කාල සීමාවත් ඉතාමත්ම අභියෝගාත්මකයි. නමුත් ඒට සාර්ථකව මුහුණ දීලා මේ කොරෝනා ව්‍යසනයෙන් අත්මිදීමේ වගකීමක් තිබෙන්නේ ජනතාවටමයි. ප්‍රසාද්. ඔව්. ඒ වගේම තමයි මම හිතන්නේ අපි මතක් කරන්න ඕන ඉදිරි දින කිහිපය තුළදී රජයේ සහ සෞඛ්‍ය අංශ ආරක්ෂක අංශවල උපදෙස් අනුව ඔබගේ උපරිම සහයෝගය ලබා දෙන්න. මේ අසල්වැසි ඉන්දියාවේ දෙමව්පියන් අහිමිලා කියන්නේ අම්මයි තාත්තයි දෙන්නම නැති වෙලා කොරෝනාවෙන් ඒ නිසා එහෙම අනාථ වෙලා ඉන්නවා ළමයි 550ක් පමණ. ළමයි 550කට අම්මයි තාත්තයි දෙන්නම නැහැ. ඒ වගේම ඕස්ට්‍රේලියාවේ මෙල්බර්න් නුවර යලිත් යම් කිසි තත්ත්වයක් මත වෙලා තියෙනවා කොරෝනා වසංගතය. වියට්නාමය සීරෝ කරා බිඳුව වුණා. නමුත් හෝචිමින් නගරේ නැවතත් සංචරණ සීමා පනවලා තියෙනවා. ජපානයේත් යම් කිසි ආකාර රැල්ලක් පවතින නිසා හැමෝම මේ හැම දෙයකින්ම කියන්නේ පරිස්සමෙන් ඉන්නේ. ඔබගේ සහයෝගය ලබා දෙන්න ඔබ සියලු දෙනාටම බෙහෙවින් ස්තුතියි. ඒ වගේම මන්ත්‍රීතුමාට ස්තුතිවන්ත වෙනවා. ඒ වගේම සුබ රාත්‍රියක් ආයුබෝවන් කියා ප්‍රාර්ථනා කරනවා.